ඔබ හැමෝටම සුබ දවසක්. ව්‍යවසායකයන්ට අත්වැලක් කියන මේ අපේ වැඩසටහනෙන් ආයෙත් අපි ඔබත් එක්ක එකතු වෙන්නේ අලුත්ම අලුත් අධ්‍යයනයක් අරගෙන. ඉතින් අපි අද මේ අධ්‍යයනයෙන් කතා කරන්න යන්නේ මේ සම්බන්ධතාවයෙන් කියන පාර්ට්නර්ෂිප්ස්. මේ එහෙම නැත්නම් තවත් විදිහකින් කිව්වොත් උපාය මාර්ගික හවුල්කාරීත්වයන්. මේක කිව්වට වැඩි කාටවත් තේරෙන්නේ නැහැ. මම කතා කරන්නේ මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස්. මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් කියන්නේ මොනවද? ඊට පස්සේ මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් වලින් මොනවද කරගන්න පුළුවන්? ඒ වගේම මේවා කොහොමද ක්‍රියා කරන්නේ? වැඩ කරන්නේ කොහොමද? කියලා ඔන්න වගේ ගොඩක් දේවල් ගැන තමයි අද අපි ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ. ඉතින් මේ කතිකාවතට අද අපිත් එක්ක එකතු වෙනවා මේ සම්බන්ධයෙන් සෑහෙන හොඳ අත්දැකීමක් තියෙන අපේ බොහොම ප්‍රවීණ සම්පත්දායකයෝ දෙන්නේ. එක්කෙනෙක් තමයි මාසෙන් රණගල. ඊට පස්සේ දෙවෙනියට අපිත් එක්ක එකතු වෙනවා යසුර සමරකෝන් කියන මහත්තුරු. ඉතින් දැන් මම කතා කරොත් මේ ඇයි අපි මේ ව්‍යවසායකයන්ට අත්වලක් කියන අපි මේ වැඩසටහන කරන්න කියලා ඉවරලා මේකට කරන්න අපිට ප්‍රධාන වශයෙන් හේතු වෙච්ච කාරණා හතරක් තියෙනවා. එකක් තමයි ලංකාවේ ඉන්න ව්‍යවසායකයන්ට විශේෂයෙන්ම මේ කොළඹින් පිට ඉන්න ව්‍යවසායකයන්ට අපිට අවශ්‍යයි ව්‍යවසායකත්ව දැනුම ලබා දෙන්න. ඒ කියන්නේ මේ තමන් කරන දෙයට එහා පැත්තට අවශ්‍ය වෙන හුඟක් දැනුම ලබා දෙන්න අපිට අවශ්‍යතාවයක් තියෙනවා. දෙවෙනි එක තමයි අපිට අවශ්‍යයි මේ අපේ ලංකාවේ ඉන්න ව්‍යවසායකයන්ගේ ව්‍යවසායක විනය පොඩ්ඩක් හදාගන්න උදව් කරන්න. මොකද මේක ඇත්තටම සෑහෙන වැදගත් දෙයක් ඉදිරියට යන්න අවශ්‍යතාවයක් තියෙන අයට. තුන්වෙනි එක තමයි අපේ ව්‍යවසායකයන්ට ටිකක් ලොකු වර්ල්ඩ් විව් එකක්. එහෙම නැත්නම් think big attitude එකක් හදලා දෙන්න අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවා. හතරවෙනි එක තමයි ව්‍යවසායකයන්ට ලබා ගන්න පුළුවන් සහාය මොනවාද? ඊට පස්සේ සහාය ලබා ගන්න පුළුවන් ආයතන මොනවාද? ඒ වගේම මේවා ලබා ගන්න පුළුවන් ක්‍රමවේද මොනවාද කියලා ඉවරලා අපි අඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා. හරි. අපේ අද අධ්‍යයනයේ මේ අධ්‍යයනයේ මම පළවෙනි ප්‍රශ්නේ යොමු කරන්නේ මාසෙන්ට. මාසෙන්ගෙන් මම අහන ප්‍රශ්නේ තමයි මාසෙන් ලංකාව තුල ඔබ ගත්තොත් එම මේ සාර්ථක ද්විපාර්ශවීය එහෙම නැත්නම් බහුපාර්ශවීය සම්බන්ධතා ඇති කරගන්න ඔබ සෑහෙන ලොකු වැඩ ප්‍රමාණයක් කරලා තියෙනවා. ඉතින් මේ ලංකාවේ මේ ඔබ කරපු වැඩ කටයුතුත් එක්ක ලංකාව වගේ රටකට මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් එහෙම නැත්නම් මේ උපාය මාර්ගික හවුල්කාරීත්වයන් කොයිතරම් වැදගත්ද? ඔබේ අදහස මොකක්ද මේ ගැන? ඔයාලුක මහත්මයා මෙහෙමයි මම ඇත්ත වශයෙන්ම ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් කියන වචනේ නිර්ණය කරන්න ගත්තොත් අපි මේක දැනුවත්ව නොදැනුවත්ව වුණත් වෙළඳපොළ සහ ලෝකයේ අපි කටයුතු කරනකොට අපි නොදැනුවත්වම සිදුවෙන කටයුත්තක් තමයි මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් කියන එක. අපි ගත්තොත් පුද්ගලයෙක් ව්‍යාපාරයක් රටක් වුණත් සමාජයක් වශයෙන් වුණත් තනිව කළ හැකි දේවල් සහ සැලසුම් කරගන්න හැකි දේවල් කළ හැකි දේවල් ඉතා සීමිතයි. ඒ කියන්නේ අපි මිනිස්සු වශයෙන්ුත් සමාජීය කොට්ටාශයක් සමාජීය වශයෙන් උත් ඉන්ටරැක්ට් වෙන්න ඕනේ. ඒ කියන්නේ එකිනෙකා සමග සම්බන්ධතා පවත්වා ගන්න ඕනේ. රටක් වශයෙන් ගත්තොත් තනියම self sustaining එහෙම නැත්නම් ස්වයං පෝෂිත හෝ ස්වයං පෝෂිත තත්ත්වයක් තියාගන්න පවත්වා ගන්න පුළුවන්ද කියලා අපි බලන්න ඕනේ. නමුත් දැන් වර්තමානයේ පවතින ගෝලීකරණය සමග බැලුවොත් තාක්ෂණය සමග බැලුවොත් ලෝකය මිනිස්සු හැමදෙනාම බොහොම ඉතා පහසුවෙන් සම්බන්ධ වෙලා තියෙනවා. ඒ සමගම ලෝකයේ දකිනවා. නොයෙක් අවශ්‍යතාවන් ඇති වෙනවා. ඒ අනුව අවශ්‍යතාවයන් සපුරා ගැනීමට පුද්ගලයන් අතර හෝ සමාජය අතර හෝ එහෙම නැත්නම් රටවල් අතර හෝ දැනුවත්ව හෝ නොදැනුවත්ව මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් කියන දේවල් නිතැතින්ම සිදු වෙනවා. එහෙනම් අපි මේක කොහොමද වඩා සුබදායී ලෙස බලන්නේ කියන දේ. එහෙනම් මේ උදාහරණයක් වශයෙන් ගත්තොත් දැන් භාණ්ඩ හා සේවා ගත්තොත් ඉල්ලුම හා සැපයීම වන භාණ්ඩ හා සේවා කරන වෙළඳපොළක් නිර්මාණය වෙලා තියෙනවා. ඒ කියන්නේ මට අවශ්‍යතාවයක් තියෙනවා නම් යම් කිසි දෙයක් ලබා ගන්න මට මේක සපයා ගන්න බැරි නම් මාද වෙළඳපොළට ගිහිල්ලා ඒක ලබා ගන්නවා. ඒ ලබා ගැනීමේදී ඒ වෙළඳපොළ ගන්නා මං හිතන්නේ ඒ අවුට්ලට් එකට හෝ ඒ කඩයට හෝ ඒ යම් කිසි ඒ ව්‍යාපාරිකයට මම යනකොට එතනටත් ඒ පුද්ගලයාටත් ලබා දෙන්න තව පුද්ගලෙක් සම්බන්ධ වෙලා ඉන්නවා. ඒ ලබා දෙන පුද්ගලයාට නිෂ්පාදකයා සම්බන්ධ වෙලා. ඉතින් මේ බලනකොට මෙතන නොදැනුවත්වම ජාලයක් තුලින් එකිනෙකා සම්බන්ධ වෙලා තියෙනවා. මේ සම්බන්ධ වෙන ජාලේ එකිනෙකා අතර තියෙන අවබෝධතාව කොතරම් දුරට එකිනෙකා වෙත ප්‍රයෝජනයක් ගෙනවත් දෙනවද කියන එක තමයි හරියට ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එක කියන්නේ. එහෙනම් ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකක් විදිහට දකින්නේ මම කියන්න ඕනේ පුද්ගලයෙක් තව පාර්ශ්වයක් එක්ක පාර්ශ්වයක් තව පාර්ශ්වයක් එක්ක හෝ බහුපාර්ශ්වයක් සමග පොදු අරමුණක් හෝ ඉලක්කයක් සපුරා ගැනීම සඳහා දීර්ඝකාලීන වැඩපිළිවෙලක් සැලැස්මක් සහිතව දීර්ඝකාලීන වැඩපිළිවෙලකට එකඟතාවයකට එකතු වීම එළඹීම එමගින්
මේ අපි මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් කියලා ලොකු වචන කිව්වට මම අර කිව්ව එක මේක නිතරින් පවතින දෙයක්. හැබැයි ඔව්. ඒක සැලසුම්ගතව වඩා ප්‍රතිඵලදායී ලෙස කරන්න නම් ද්විපාර්ශ්ව හෝ බහුපාර්ශ්වික පොදු අපේක්ෂාවක් හෝ ඉලක්කයක් සපුරා ගැනීමට සැලැස්මක් සහිතව එකඟතාවයකට පත්විය යුතුයි. එහි ප්‍රතිඵලයක් ලෙස ද්විපාර්ශ්ව දෙකේම හෝ ඒ සියලු පාර්ශ්වයන්ගේ අවශ්‍යතාවයන් ඉටුවීමක් වින්-වින් සිටුේෂන් එකක් එන්න ඕනේ. එතකොට ලංකාව ගත්තොත් කෙටියෙන් මම එතනට එන්නම්. මම පොඩි පැහැදිලි කිරීමක් කරේ ඊට කලින්. ලංකාව ගත්තොත් ලංකාව දූපතක්. ඔව්. ලංකාවේ පිහිටීම ගත්තොත් ලංකාවේ ප්‍රමාණාත්මක අපි ප්‍රමාණාත්මකතාවය බැලුවොත් ලෝකයේ රටවල් විශාල රටවල් තියෙනවා. රුසියාව තමයි විශාලතම රට තියෙන්නේ. ලංකාව වගේ 250 ගුණයක් ලොකුයි. ඊළඟට ඇමරිකාව සහ චීනය තියෙනවා. ලංකාව වගේ 150 ගුණයක් ලොකුයි. අපි කිට්ටුවෙම ඉන්නේ ඉන්දියාව ගත්තොත් ලංකාව වගේ 60 ගුණයක් ලොකුයි. ඔව්. ලංකාවේ ප්‍රමාණාත්මකව අපි ඉන්නේ 120 වෙනි ස්ථානයේ. එතකොට ඒකේ ආර්ථික මට්ටම බැලුවොත් අපි ඉන්නේ කොතනද? පොපියුලේෂන් එක. ඒ කියන්නේ ජනගහනය එක්ක බැලුවොත් අපි ඉන්නේ 68 වෙනි ස්ථානයේ. ඒ අනුව අපිට සහ අපිට අවශ්‍යතාවයන් තනියම ඉටු කරගන්න බැරි ලෝකයක් අත්පත් ඔව්. එම නිසා ඒ අපිට අත්‍යවශ්‍ය වන භාණ්ඩ හා සේවාවන් හෝ වෙනත් යම් කිසි දෙයක් වෙනත් රටවල් සමග ඇති කර ගැනීමේ අත්‍යවශ්‍යතාවයක් දැන් අපිට තියෙනවා. අපිට විතරක් නෙමේ මම දකින්නේ මේ ගෝලීකරණය තුළ සෑම රටකටම එහෙම අවශ්‍යතාවයක් මේ අවශ්‍යතාවයක් තියෙනවා. ඉතින් ඒක ඉතා වැදගත් දෙයක් පුද්ගලයෙක්ට වුණත් ආයතනයකට වුණත් රටකට වුණත් කියන එක. හරි. ඇත්තටම මේ සෑහෙන ලොකු පරාසයක දෙයක් කතා වුණා මාසෙත් එතනදී. දැන් මේකට පොඩි උදාහරණයක් ගත්තොත් එහෙම අපි ගමුකෝ ග්වාතමාලාවේ ඉඳන් ඇමරිකාවට කෝපිය වුණා කියලා. මෙන්න මේ බිස්නස් රිලේෂන්ෂිප් එකට ඇත්තටම පාර්ශව 17ක් ස්ටේක් හෝල්ඩර්ස් 17ක් එකතු වෙනවා මේ සප්ලයි චේන් එක ඇතුලේ. ඉතින් මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් කියලා කියන්නේ ඇත්තටම අපිට සුළුවෙන් තකන්න බැරි. නමුත් මේවා නිතින්ම ඇති වෙන දේවල් අර මාසෙන් කිව්වා වගේ. දැන් මම අපේ යසුරු ගාවට පොඩ්ඩක් යනවා. යසුරු ගාවට මම ගිහිල්ලා අහන්නේ දැන් යසුරුගේ ඇත්තටම මේ තියෙන ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් එකත් එක්ක. ඒ කියන්නේ යසුරු කරන වැඩ කටයුතුත් එක්ක. දැන් දේශීය හා ජාත්‍යන්තර වශයෙන් ඔබ වැඩ කරලා තියෙනවා සෑහෙන ලොකු පාර්ශවකාරයන් ප්‍රමාණයක් එක්ක. ඒත් එක්කම ඔබ කරලා තියෙන වැඩ කටයුතුත් එක්ක ඔබ යම් යම් අවස්ථාවලදී ලංකාවයි ඊට පස්සේ ලංකාවෙන් එපිටයි යම් ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් හදලා තියෙනවා මේ ලංකාවේ තියෙන ආයතන වලට සෑහෙන විදිහේ ප්‍රතිලාභ ලැබෙන විදිහ. ඉතින් මට යසුර කියන්න මේ රටට මේ ලංකාවට උපාය මාර්ගික හවුල්කාරීත්වයන් එහෙම නැත්නම් මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් ඇති කිරීම මගින් සාර්ථක බලපෑමක් ඇති කිරීම සම්බන්ධයෙන් ඔබේ තියෙන හොඳම අත්දැකීම මොකක්ද? ස්තුතියි ආලෝක මාව මේ වැඩසටහන සම්බන්ධ කරගත්ත එකට මුලින්ම ඇත්තටම ආලෝක ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකක් නැත්නම් බිස්නස් එකක් ලංකාවේ බිස්නස් එකක් වෙන්නත් පුළුවන් සමහරවිට ජාත්‍යන්තරයේ තියෙන බිස්නස් එකක් වෙන්නත් පුළුවන්. ඕනම බිස්නස් එකක් මහසෙන් කිව්වා වගේම ඊළඟ ලෙවල් එකට යනවා නම් ඒ කියන්නේ ඒගොල්ලෝ එක්ස්පෑන්ඩ් කරන්න ඕන නම් බිස්නස් එක අනිවාර්යයෙන්ම ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකක් තියෙන්න ඕනේ. මම දකින විදිහට මගේ එක්ස්පීරියන්ස් එකේ. මොකද මම චේම්බර් ඔෆ් කොමර්ස් එකේ වර්ක් කරන්නේ ඉන්ටර්නැෂනල් රිලේෂන්ෂිප්ස් ට්‍රේඩ් ඉන්වෙස්ට්මන්ට්ස් ට්‍රේඩ් ඇන්ඩ් ඉන්වෙස්ට්මන්ට් සයිඩ් එකේ. ඉතින් මට හැකියාව ලැබිලා තිනවා අපේ ටීම් එකත් එක්ක මගේ වසර 10ක එක්ස්පීරියන්ස් එකත් කාලය තුලදී චේම්බර් ඔෆ් කොමර්ස් එකේදී කම්පනීස් 600කට වැඩි ලංකාවට ගෙන්නන්න විවිධ ආකාරයේ බිස්නස් පාර්ට්නර්ෂිප්ස් ඇති කරන්න. සමහර ඒවා ජොයින්ට් වෙන්චර්ස්, සමහර ඒවා ටෙක්නොලොජිකල් ට්‍රාන්ස්ෆර්, සමහර ඒවා ට්‍රේඩින්, සමහර වෙලාවට ප්‍රොඩක්ට්ස් මාකට් කරන්න. ඒ වගේ විවිධ පාර්ට්නර්ෂිප්ස් ඇති කරන්න ලංකාවට ගෙනල්ලා තියෙනවා. ඒකෙන් 150කට අධික ප්‍රමාණයක් සක්සස් වෙලා තියෙනවා පාර්ට්නර්ෂිප්ස් ලංකාවේ කම්පනීස් එක්ක. ඒකේ විශේෂත්වයම තමයි 7500කට වැඩි නව රැකියා අවස්ථා බිහි වුණා ලංකාවේ. ඉතින් ඒ අතින් බැලුවාම අද කතා කරන මාතෘකාව ඉතාමත් වැදගත්. සාමාන්‍යයෙන් අලුතෙන්ම ව්‍යාපාරයක් පටන් ගන්න ඉන්න කෙනෙක්ට, ව්‍යවසායකයෙක්ට, ඒ වගේම ගමෙන් ඔබ කිව්වා වගේම ගමේ ඉඳන් මේ වැඩසටහන බලන් ඉන්න කෙනෙක්ට මේ වගේ දේවල් මොටිවේට් වෙලා Tamanටත් ඉදිරියට ඉන්ටර්නැෂනල් ලෙවල් එකට බිස්නස් එක ගෙනියන්නේ කොහොමද කියන එක ඉතාමත් වැදගත්. ඇත්තටම සක්සස් ස්ටෝරීස් නම් 150කට අධික ප්‍රමාණයක් තියෙනවා. මම දැන් මෑත කාලේදී වුණ සක්සස් ස්ටෝරීස් දෙක තුනක් කියන්නම්. විශේෂයෙන්ම මම ගොඩක්ම ගනුදෙනු කරන්නේ කියන්නේ වැඩ කටයුතු කරේ නෝර්වේජියන් and Nordic countries වලට. ඒ කියන්නේ නෝර්වේ, ස්වීඩන්, ඩෙන්මාර්ක් ඒ වගේ countries එක තමයි ගොඩක්ම මම ගනුදෙනු කරේ මේ වසර කිහිපය තුලදී. ඒකෙන් එකක් සක්සස් වුණ ස්ටෝරි එකක් තමයි නෝර්වේජියන් කම්පැනි එකක් තිබුණා Vivo AS කියලා. ඒගොල්ලෝ බුක් ෂොප් චේන් එකක් තිබුණේ ඔස්ලෝ ඒ වගේ නෝර්වේ වල තියෙන හැම ප්‍රදේශයක්ම යා කළා චේන් එකක් තිබුණේ 150ක් විතර බ්‍රාන්චස් තිබුණා ඒගොල්ලන්ට බුක් ෂොප්ස් මේවා. ඉතින් ඒගොල්ලන්ට ඕන වුණා ලංකාවෙන් හොයාගන්න wooden toys manufacture කරන කම්පැනි එකක්. දැන් wooden toys කිව්වම ඕන කෙනෙක් හිතනවා ලීයෙන් මොකක් හරි දෙයක් කළා ටොයි එකක් හැදුවාම පසල් එකක් හැදුවාම ඒ දේ එක්ස්පෝර්ට් කරන්න පුළුවන් ක්වොලිටි එකක් තියෙනවා කියලා.
ඉතින් මං ලංකාවේ චේම්බර් ඔෆ් කමර්ස් එක through companies 15කට වගේ approach කරා. මේගොල්ලෝ ලංකාවට ගේන්න ඉස්සෙල්ලා. ඉතින් ගේන්න ඉස්සෙල්ලා approach කරාම ගොඩක් අය ප්‍රොඩක්ට්ස් පෙන්නුවාම ඒ ඕන කරන ස්ටෑන්ඩඩ් එකට නෑ, ඉන්ටර්නැෂනල් ලෙවල් එකට නෑ. හැබැයි අපිට කම්පනීස් දෙකක් හම්බෙලා ඒකේ නෝවිජන් කම්පැනි එක සක්සස්, ඒ කියන්නේ ඒගොල්ලෝ කැමති වුණා ඒ ඕඩර් එක ප්ලේස් කරන්න. ඒක ක්වොලිටි එක හැමදේම ඒගොල්ලන් කමියුනිකේෂන් මෙතඩ්ස් හැමදේමත් එක්ක ඒගොල්ලෝ සක්සස් වුණා. දැන් වෙනකල් අවුරුදු 3ක් නොකඩවා ඕඩර්ස් ගෙනියනවා. ඊට අමතරව IT කම්පනීස් තියෙනවා 50කට වැඩි ප්‍රමාණයක් දැනටත් හොඳට සක්සස් වෙලා ඒගොල්ලොත් එක්ක කොලැබරේට් වෙලා බෑක් ඔෆිසර්ස් ඒගොල්ලන්ගේ වෙනමම බ්‍රාන්ච් ඔෆිසර්ස් පටන් අරන් ලංකාවේ සක්සස් වෙච්ච. ඔව්. ඒ වගේ තමයි මට කියන්න පුළුවන් පළවෙනි වටේදී මට. ඇත්තම මේ සෑහෙන ලොකු වැදගත් අදහස් කීපයක් තමයි එතනින් කියවුනේ. ඒ කියන්නේ කොහොමද මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් අපි ඇති කරගන්නේ, ඊට පස්සේ සක්සස් ස්ටෝරීස් මොන වගේද? සමහරලාට මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් ගත්තාම අපි හිතන්නේ නැති දේවල් පැති වලින් අපිට හුඟක් දේවල් ඇති කරගන්න පුළුවන්. දැන් මම මේ අපිට ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් ඇති කරගන්න පුළුවන් පැති ගැන තමයි මම ඊළඟට මහසෙන්ට ප්‍රශ්න යොමු කරන්නේ. දැන් අපි ලංකාවේ ඉන්න ව්‍යවසායකයන් වශයෙන් අපේ ඉන්න ව්‍යවසායකයන්ට උපාය මාර්ගික හවුල්කාරීත්වය. එහෙම නැත්නම් මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් ඇති කරගෙන හොඳම වටිනාකමක් ලබා ගන්න පුළුවන් අංශ මොනවද මහසෙන් ඔබේ අදහසේ හැටියට? ඔව් අලුක මෙහෙමයි. දැන් ලංකාවේ ව්‍යවසායකයන්ට සහ ලංකාවට සුදුසු ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් බැලුවොත් මං හිතන්නේ අංශ බොහෝමයක අවස්ථාවන් තියෙනවා. ඒ කියන්නේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් ඇති විය යුතු දේවල් තියෙනවා. හොඳම දේ අපි ලංකාව වශයෙන් මුලින් ගත්තොත් ලංකාවේ මම අර මුලින් කිව්වා වගේ අපි ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකකට එන්නේ ද්විපාර්ශ්විකව බහුපාර්ශ්විකව අවශ්‍යතාවන් සපුරා ගැනීමට පොදු ඉලක්කයක් සඳහා යන්නේ. දැන් එහෙනම් මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකට එන පාර්ශ්ව අතර අන්‍යෝන්‍ය හොඳ අවබෝධයක් තිබිය යුතුයි. එහෙනම් එක පාර්ශ්වයකට අවශ්‍ය යමක් තව පාර්ශ්වයක් මගින් සැපීමටත් ඒ මගින් දෙපාර්ශ්වයේම අවශ්‍යතා හරියමත් පොදු සාර්ථකත්වයකට ගෝල් එකකට එන්න ඕනේ. එතකොට ලංකාව මම අර කිව්වා වගේ පොඩි රටක්, අපි දූපත් රටක්. අපේ මොනවද තියෙන්නේ එහෙනම් බෙනිෆිට්? අපේ මොනවද තියෙන දේවල්? අපිට මොනවාටද ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් අවශ්‍ය වෙන්නේ? එහෙනම් ඒ අනුව ලංකාවේ ඉන්න අනිත් ව්‍යවසායකයන්ට මොකක්ද අවශ්‍ය වෙන්නේ? ඒක රට ඇතුලේ විය යුතු දෙයක්ද? ඉන්ටර්නැෂනලි විය යුතු දෙයක්ද? ජාත්‍යන්තර වශයෙන් විය යුතු දෙයක්ද කියලා සලකා බලන්න ඕනේ. හොඳ උදාහරණයකට ගත්තොත් ලංකාවේ තියෙනවා සම්පත් මහා විශාල ප්‍රමාණයක් තියෙන සම්පත් රාශියක් තියෙන රටක්. නමුත් සමහර වෙලාවට මේ සම්පත් වලින් ගත හැකි උපරිම ප්‍රයෝජනය අපිට තියෙන තාක්ෂණය, මුදල් සහ දැනුම මගින් ඉටු කරගන්න බෑ. නමුත් ඒ අතර තව රටක් තියෙන පුළුවන් ලෝකේ මේ සම්පත් නැහැ. නමුත් ඒගොල්ලන්ට තාක්ෂණය අතින් දියුණුයි. මූල්‍යමය හැකියාවන් අතින් දියුණුයි. ඒ වගේම ඒගොල්ලන්ගේ හැකියාවන් තියෙනවා, ඒගොල්ලන්ගේ මූල්‍යමය හැකියාවන් සහ තාක්ෂණය පාවිච්චි කරලා මෙහි තියෙන සම්පත් කළමනාකරණය සහ හරි නිෂ්පාදන මාර්ගයකට වැලියු ඇඩිෂන් එකක් කරලා ඒකෙන් රටවල් දෙකට බෙනිෆිට් එකක් ගන්න. හොඳම උදාහරණයක් තමයි ලංකාවේ තියෙන khනිජ සම්පත් ගත්තොත්. මම පෞද්ගලික කාලයේදී සම්බන්ධ කිරීමට අපි උත්සාහ දරුවා යම් පාර්ශ්ව සමග. ලංකාවේ තියෙනවා ඇත්තටම එක එක ක්ෂේත්‍රවල විවිධ විශේෂයෙන් ස්පේස් ටෙක් වලට ඒකම ටෙක්නොලොජි ක්ෂේත්‍ර වලට අවශ්‍ය වෙන khනිජ සම්පත් වල මූලද්‍රව්‍ය ලංකාවේ තියෙනවා. ඔව්. khනිජ නීති විශාල ප්‍රමාණය. නමුත් අපි බැලුවොත් ලංකාවේ තියෙන තාක්ෂණය සහ මූල්‍යමය හැකියාව අනුව අපිට ලොකු වැලියු ඇඩිෂන් එකක් කරන්න බෑ. ඉතින් මොකද්ද අපි කරන්නේ? ගොඩක් වෙලාවට ඒක මයිනින් කරලා අපි අරගෙන ඒක රෝ ෆෝම් එකෙන් එක්ස්පෝර්ට් කරන එකක් කරන්නේ. නමුත් ඒකේ එතනදී ලංකාවට ලැබෙන වාසිය මං හිතන්නේ ලංකාවට ලැබෙන ප්‍රතිලාභය ඊටාම අවමයි. එතනදී වැලියු ඇඩිෂන් එක කරන ඊට වැඩිය ලොකු ප්‍රවණතාවයක් ලබා ගන්න සමහර විට අන්ෆෝචුනේට්ලි කියන්නේ හරි අවාසනාවකට මේ පාවිච්චි කරන මූලද්‍රව්‍ය හරහාම නිපදවන නිෂ්පාදන නැවත වැඩි මුදලකට ලංකාවටම නැවත වෙනවා. ඉතින් අපි මෙතනදී මොකද්ද කළ යුත්තේ? ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් කියන එක. මම අර කිව්වා වගේ දෙපාර්ශ්වයකම බෙනිෆිට් එකක් එන්න ඕනේ. දෙපාර්ශ්වයකම යහපතක් සිදු වෙන්න ඕනේ. පොදු අරමුණක් තුනේ. එහෙනම් අපිට හොඳ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකකට යන්න පුළුවන්. තාක්ෂණයේ තියෙන රටක් එක ඩිස්කස් කරලා, කතා කරලා, සාකච්ඡා කරලා ඒගොල්ලන්ගේ තියෙන අවශ්‍යතාව සපුරා ගැනීමට ඒගොල්ලන්ගේ තාක්ෂණික ඉන්ෆියුෂන් එකක්, ටෙක්නොලොජි ට්‍රාන්ස්ෆර් එකක් කරලා මෙහි රජය හෝ පෞද්ගලික අංශයෙන් මට්ටමින් සම්බන්ධ වෙන පුද්ගලයන් සමග මේ අපේ ගන්නා සම්පත් වලට වැඩි වැලියු ඇඩිෂන් එකක් කරලා ඒ හරහා ඒගොල්ලන්ටත් බෙනිෆිට් එකක් වෙන විදිහට, රටටත් බෙනිෆිට් එකක් වෙන විදිහට ඉන්ටර්ගේට් කරන්න. එකක්. ඒ වගේම අපේ තව පොඩි දෙයක් මම තව කියන අපේ දැන් දූපතක් කිව්වම අපි මූදෙන් වට වෙච්ච රටක්. අපි වටේම සාගර සම්පත තියෙනවා. ඒ සාගර සම්පතේ අන්ලිමිටඩ් රිසෝසස් තියෙනවා. අපි ටැප් කරලත් නැහැ. එතකොට දැන් මේකටත් ආයි ප්‍රශ්නයක් තමයි ලංකාවේ තියෙන ආර්ථික මට්ටම අනුව, ලංකාවේ තියෙන ස්වභාවය අනුව, ලංකාවේ මූල්‍යම සහ තාක්ෂණික දැනුම.
ඔව්. සහ හැකියාව. ඇත්තටම පුද්ගල හැකියාවන් තිබුණාට සමහර විට ටෙක්නොලොජි ට්‍රාන්ස්ෆර් එක හරි වෙලා නැති නිසා අපිට ගැටලුවක් තියෙනවා. මේකත් අපිට උපරිම ප්‍රයෝජනයට ගන්න පුළුවන්. හරි තාක්ෂණික සම්බන්ධතා අරගෙන මුහුදේ සහින සම්පත මත්ස්‍ය සම්පත වුණත් මුහුදේ තියෙන රළ සම්පත වුණත් ඒකෙන් එනර්ජි ඩෙවලොප් කරන්න එහෙම නැත්නම් ෆිෂරීස් ඉන්ඩස්ට්‍රි ඩෙවලොප් කරලා එක්ස්පෝර්ට් කරන්න ලංකාවේ තියෙන අවශ්‍යතාවය ඉටු කරන්න වුණත් මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් ගන්න පුළුවන්. ඒක ජාත්‍යන්තර වට්ටම මෙලෙම කුඩා ව්‍යවසායකයන් වශයෙන්ටද යොදා ගන්න පුළුවන්. මම අර පොඩි සරල උදාහරණයක් දුන්නේ. හරි. දැන් මම ඊළඟට ප්‍රශ්නේ යනවා. දැන් ඇත්තට මේ ඊට යන කලින් පොඩි දෙයක් මට මතක් වුණා. දැන් මේ මහසෙන් කිව්ව දෙයක් තමයි මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් සරහා සෑහෙන ලොකු දේවල් ඇති කරගන්න පුළුවන් කියලා. පොඩි උදාහරණයක් මම කිව්වොත් තමයි ලංකාවේ තියෙනවා මේ මිනිරන්. දැන් ලංකාවේ තියෙන මිනිරන් තමයි මම දන්න විදිහට අපේ මිනිරන් වල පිරිසුදුතාවය 97ක් විතර. අපි හුඟක් වෙලාවට මේක කරන්නේ මේ විදිහටම රට ඇවල් ඉවරලා ඊට පස්සේ ෆේබර් කාසල් වගේ පැන්සල් ලංකාවට ගෙන එක පැන්සලක් රුපියල් 600ට වගේ. ඒගොල්ලෝගේ තියෙන්නේ අපේ රටේ මිනිරන්. ඉතින් මේ මේවා ඇත්තටම ලොකු වැලියු ඇඩිෂන්ස් කරන්න පුළුවන්. අපිට ග්‍රැෆීන් හදන්න පුළුවන් මේවා හරහා. මේවා සම්බන්ධ යම් දේවල් මේ වෙනකොටත් ලංකාවේ වෙමින් පවතිනවා. දැන් මම යස්ත්‍ර ගාවට යන්නේ ඊළඟ ප්‍රශ්නේ අරගෙන මේ උපාය මාර්ගික හවුල්කාරීත්වයන්. එහෙම නැත්නම් මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් වලදී ව්‍යවසායකයන් පොදුවේ කරන වැරදි මොන හැටිද ඔබ දැකලා තියෙන්නේ? ඔව්. ආලෝක ඒක වැදගත් ප්‍රශ්නයක්. මොකද මම ගොඩක් වෙලාවට ෆොරින් කම්පනි එකත් එක්ක වගේම ලංකාවේ කම්පනි එකත් එක්කත් වැඩ කරනවා. ඔව්. ගොඩක් වෙලාවට 1-to-1 මීටින්ග්ස් තියෙනවා. ඔව්. ලංකාවට ආවම ෆොරින් ඉන්වෙස්ටර් හරි බිස්නස් පර්සන් හරි. ඔව්. ගොඩක් වෙලාවට දැන් බිස්නස් එක ඒගොල්ලෝ දැන් ලංකාවේ බිස්නස් කරන එක්කෙනා ගොඩක් වෙලාවට ගොඩක් එක්සයිටඩ් වෙනවා. ඔව්. ඒ කියන්නේ එක්ස්පීරියන්ස් නැති කෙනෙක්. මම කියන්නේ ඒ කියන්නේ දැන්ටමත් ඔල්රෙඩි මේ කොලැබොරේෂන්ස් තියෙන කම්පනි එකක් ගැන නෙමෙයි මම කියන්නේ. චකිතයටපත් ඔව් වෙනවා. චකිතයටපත් වෙලා ඒගොල්ලෝ ඕවර් එක්සයිට් වෙලා කියනවා. ඕවර් ප්‍රොමිස් කරනවා සමහර වෙලාවට. එතකොට දැන් මම උදාහරණයකින්ම කියන්නම්කෝ IT කම්පනි එකකට උන දෙයක්. නෝවිජන් IT කම්පනිය ලංකාවට ඇවිල්ලා ඒක ගේම් ඩෙවලොප්මන්ට් ඇප් එකක් හදන්න තිබුණේ. කොහොම හරි හොඳ කම්පනි එකක් ලංකාවේ අපිට මේ මැච් කරන්න හම්බුණා. ඒගොල්ලොන්ට ඩෙමෝ එක දවස් 30කින් දෙනවා කියලා කිව්වා ලංකාවේ කම්පනි එක. හැබැයි ගේම් ඩෙමෝ එකක්. ගේම් ඩෙමෝ එකක්. දැන් නෝවිජන් කම්පනි එක පුදුම වෙලා ඇහුවාට පුළුවන් ද දෙන්න දවස් 30න් කියලා. ඔව්. නෑ අපේ ළඟ රිසෝස් පූල් එකක් ඉන්නවා. අපි ටැලන්ටඩ්. අපි මේ වගේ දේවල් ඕන තරම් හැන්ඩල් කරලා තියෙනවා කියලා ඕවර් ප්‍රොමිස් කරලා ප්‍රොජෙක්ට් එක ගත්තා. හැබැයි නෝවිජන් කම්පනි එක මාත් එක්ක ගියාට පස්සෙත් කිව්වා මට නම් ෂුවර් නැහැ මේගොල්ලෝ කිව්වට ඔව්. අපි දීලා බලමු ඇත්තටම ටැලන්ට් පූල් එකක් ඔයගලන්ගේ තියෙන්නත් පුළුවන්. මොකද ඔව්. දැන් අපි පිච් කරලා තියෙන්නේ ලංකාව මේ ඕල්රෙඩි IT ඩෙස්ටිනේෂන් එකක් විදියට නෝර්වේ වලම කම්පනීස් 50ක් විතර මෙහෙ කොලැබොරේට් වෙලා ඉන්නවා. ඉතින් ඒක හින්දා ඒගොල්ලෝ දුන්නා. හැබැයි එහෙම දිගට යනකොට දවස් 20ක් වගේ යනකොට තමයි අර කම්පනි එක ලංකාවේ ඒගොල්ලෝ කියන්න ගත්තේ අපිට තව දවස් 10ක් 15ක් දෙන්න බැරිද කියලා ඊමේල් එවන්න ගත්තා. හරි. එතකොට උනේ ඒ වෙනකොට ඕල්රෙඩි නෝවිජන් කම්පනි එක ඒගොල්ලන් ක්ලයන්ට්ස්ලාටයි ඒගොල්ලන්ගේ ෂෙයා හෝල්ඩර්ස්ලා කියලා තිබුණා මේ දවසට අපි ඩෙමෝ එකක් කරනවා ඒක ප්‍රසන්ට් කරනවා එහෙම කියලා ගොඩක් ඒගොල්ලෝ ඒ පැත්තෙන් මාකට් කරගෙන තිබුණා. ඉතින් ඒකෙදි ගොඩාක් නෝවිජන් කම්පනි එක අපහසුතාවයටපත් වුණා මේකෙන්. හැබැයි අන්තිමට දවස් 45ක් විතර ගිහලා තමයි ඩෙමෝ එක හම්බුනේ. හැබැයි ඒගොල්ලන්ට ෆුල් ප්‍රොජෙක්ට් එක හම්බුන්නේ නැහැ වෙන රටකට තමයි මේ ප්‍රොජෙක්ට් එක ගියේ. ඉතින් ඒ වැඩෙන් උනේ අන්තිමට රටවල් දෙකක් අතර වුණත් ඊළඟට රිෆර් කරන්න වෙන්නෙත් නැහැ වෙන කම්පනි එකක් නෝවිජන් කම්පනි එකට. මොකද මේ වගේ එක්සයිට් වෙලා ඕවර් ප්‍රොමිස් කරන එක. අනිත් එක ලංකාවේ ගොඩක් අය කරන දෙයක් තමයි යුරෝපියන් කන්ට්‍රීස් වලින් කියන දෙයක් තමයි ඔයගොල්ලෝ කෙලින් කියන්න කරන්න පුළුවන්ද බැරිද කියන එක. ඔව්. දැන් අපේ අය කියන්නේ ඔයාලට මේ දවසට දෙන්න පුළුවන්ද? ඔව් අපි කොහොම හරි මේක කරලා දෙන්න. ඔව්. ඒ වගේ නිකන් අර හිත සනසන වචන තමයි අපි කියන්නේ. දැන් බිස්නස් ඉන්ඩස්ට්‍රි එකේ නැත්තම් මේ ෆීල්ඩ් එකේ අපිට කියන්න බෑ එහෙම වචන. අපිට කියන්න ඕනේ බෑ. අපිට මෙදාට දෙන්න බෑ. අපිට මෙදාට තමයි දෙන්න ඕනේ. මේ කොස්ට් එකට බෑ අපිට දෙන්න මේ ගාන තමයි දෙන්නේ. ඒ වගේ කෙලින් උත්තර දුන්නොත් තමයි ඒගොල්ලෝ සැටිස්ෆයිඩ් වෙන්නේ. ඒගොල්ලෝ දන්නවා හරි. මේගොල්ලෝ හරියට එක තැනක ඉඳන් තමයි මේ කතා කරන්න කියලා. ඊට අමතරව තව දෙයක් තමයි එක කන්ටැක්ට් පොයින්ට් එකක් විතරක් තියාගෙන වැඩ කරන එක. දැන් අපි හිතමු බිස්නස් කොලැබොරේෂන් එකක් ඇති වුණොත් ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකක් අපි මාකටිං මැනේජර් නම් දන්නේ හොඳටම ෆොරින් කම්පනි එකේ අපි ඇත් එක්ක විතර හැමතිස්සෙම කතා කරන්නේ. අදිසියත් එයා වෙන කම්පනි එකකට ගියොත් එතනින් එහාට රිලේෂන්ෂිප් එකක් නැහැ. ඊට පස්සේ බිල්ඩ් කරන්න ගියත් ඒ වෙනකොට වෙන තැන්වලට ඕඩර්ස් ගිහපු. ඒ වගේ අවස්ථා ගොඩක් තියෙනවා එක්සැම්පල්ස් විදිහට ගන්න. ඊට අමතරව සමහර අය හිතනවා දැන් ලීගල් කොන්ට්‍රැක්ට් එකක් සයින් කරන්න ඕනේ නැහැ කියලා. නිකන් ඊමේල් එකකින් යවලා අපි පටන් ගමු එතකොට අපි ගැන මොන හරි හිතයි කියලා. ඒක ලංකාවේ අයගේ තියෙන මානසිකත්වයක් තමයි කියන්නේ ඩොකියුමන්ට් කරලා ලීගලයිස් කරලා ෆොරින් කම්පනි එකක් කරනවා කියන්නේ ටිකක් බය ගතියක් තියෙනවා. එහෙම කරන්නේ නැතුව මුලින් නිකන් එකක් කරමු කියලා. ඒ කියන්නේ නිකන් නෝමල් මේ කතාවෙන් ගිහිල්ලා කරමු කියලා. හැබැයි එහෙම ගිහිල්ලා ගොඩාක් ෆේලියර්ස් වුණා. ඒ කියන්නේ නෝවිජන් කම්පනීස් ඒ කියන්නේ හැම කම්පනියක්ම මේ කියන්නේ හොඳ කම්පනියක් වෙන්නේ නැහනේ. සමහරවිට එයාට වාසියක් වෙනවා නම්
ඒ වාසි අරගෙන අයින් වෙන්න පුළුවන්. ඉතින් ඊට වඩා ලේසි ලීගලි ඩොකියුමන්ට් කරලා ඒ දේවල් හරියට කරන එකත් මම හිතන්නේ ඒ වගේ උදාහරණ තමයි ගොඩක් වෙලාවට ලංකාවේ කම්පනීස් ෆේල් වෙන්නේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් වලදී මම නම් හිතන්නේ. ඇසරු බොහොම ස්තුතියි. ඇත්තටම මෙතනදී මේ දේවල් ඇවිල්ලා බොහොම ප්‍රැක්ටිකල් දේවල්. ඒ කියන්නේ මේ අපි හුඟක් වෙලාවට මේ වගේ නේ එච්චර ලොකු අවධානයක් යොමු කරේ නැති වුණාට මේ ඇත්තටම සෑහෙන ප්‍රැක්ටිකලි වැදගත්කමක් තියෙන ප්‍රායෝගිකව බොහොම පරිස්සමින් කරන්න ඕන දේවල්. ඉතින් මම ඊළඟ ප්‍රශ්නට යන්නේ අපේ මාසෙන් ගාවට. මාසෙන් මම ඔයාගෙන් දැන් අහන්නේ මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. දැන් අපි හිතමුකෝ උපාය මාර්ගික හවුල්කාරීත්වයක්. එහෙම නැත්නම් ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා අපිට පොඩි උදාහරණයක් දෙන්න පුළුවන්ද? ඔයාලක ඒ හපු ප්‍රශ්නයට මමයි අපි සම්බන්ධ වෙච්ච ඒ වගේ සාර්ථක වෙච්ච ස්ට්‍රැටජියක් තියෙනවා බයිලැටරල් මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකක්. උදාහරණයක් කිව්වා අවුරුදු 5කට විතර කලින් ලංකාවේ ආවා නීතියක් ඇස්බෙස්ටෝස් වහලවල් තහනම් කිරීම. කියන්නේ ලංකාවේ බහුලවම භාවිත වෙච්ච සෙවිලි වහලවල් සෙවිලි කරන්න පාවිච්චි කරපු දෙයක් තමයි ඇස්බෙස්ටෝස් කියන ද්‍රව්‍යයෙන් හදපු ෂීට්. එතකොට ඒකේ ශරීරයට අහිතකරභාවය නිසා සෞඛ්‍ය ආරක්ෂිත හේතු මත තහනමක් ආවා ලංකාවට. ඒ අවස්ථාවේදී වෙළඳපොළ අවශ්‍යතාවයක් ආවා ඒකට සඳහා වෙනත් සබ්ස්ටිටියුට් එකක්. ඒක වෙනුවට පාවිච්චි කරන්න දෙයක්. එතනදී ලංකාවේ අපේ ලංකාවේ පාර්ශවයක් විසින් හොයලා බලලා ඒ අනුව අපි ඒ සඳහා තියෙනවා ඔප්ෂන් කල්පනා කළ මොනවද තියෙන අපිට පාවිච්චි කළ හැක්කේ මොනවද කියන එක කල්පනා කරලා බලලා ASAPVC කියන මේ සෙවිලි තහඩු පිළිබඳව දැනුවත් වෙලා ඒ ගැන ටිකක් හොයලා බලලා අපි චීනයෙන් එන පාර්ශවයක් සමග සාකච්ඡා කරා. ඒ සාකච්ඡා කිරීමේදී අපිට දැනගන්න හම්බුණා ඒගොල්ලොත් බලන් හිටියේ චීන පාර්ශවයේ හිටියේ ඒගොල්ලෝ නිෂ්පාදකයෝ ඒ අවස්ථාවේදී මේ කියන සෙවිලි තහඩු වල ඒ ගැන දැනුමක් තිබුණා ඒ ගැන එක්ස්පීරියන්ස් එකක් තිබුණා හැකියාවක් හොඳ අත්දැකීමක් තිබුණා තාක්ෂණය තිබුණා ඒගොල්ලන්ට අවශ්‍ය වුණා ඒගොල්ලන්ගේ බිස්නස් එක ඒගොල්ලන්ගේ ව්‍යාපාරය තවදුරටත් එක්ස්පෑන්ඩ් කරන්න තවදුරටත් එක්ස්පෑන්ඩ් කරන්න. ඉතින් ඒ වෙලේදී ඒගොල්ලෝ අපේ ඔප්ෂන් එකට කැමති වුණා. ඒගොල්ලෝ මෙහෙ ඇවිල්ලා මාකට් රිසර්ච් එකක් කරලා ශ්‍රී ලංකාවේ පාර්ශවයත් සමගම අපි එතනදී බැලුවා දෙපාර්ශවයට අවශ්‍ය කරන අවස්ථා මොනවද. අපි දැක්ක එතකොට ලංකාවේ මාකට් රික්වයර්මන්ට් එකක් ආවා වෙළඳපොළ අවශ්‍යතාවයක් ආවා. මේට සුදුසු පාර්ශවයක් හිටියා. ඒ පාර්ශවයේ කැමැත්තක් තිබුණා ඒගොල්ලන්ගේ වෙළඳපොළ තව ටිකක් ප්‍රචාරණය කටයුතු කරලා වැඩි දියුණු කරගන්න එක්ස්පෑන්ඩ් කරන්න. ඒ අනුව ඒගොල්ලෝ කැමති වුණා ලංකාවේ මාකට් එක කන්සිඩර් කරන්න. ලංකාවේ පාර්ශවයෙන් සීතු like ඉටුවිය යුතු මොනවාද අවශ්‍යතා කියලා ඒගොල්ලෝ මුලින් පළවෙනි මීටින්ස් වලදී ඩිස්කෂන්ස් වලදී අපි කතා වෙලා ඒ අනුව මෙහි නිෂ්පාදනයක් පටන් ගත්තා. ඒ නිෂ්පාදනය ඒ යන අතරතුර දැන් ඒකේදී සියලු දෙනාගේ අවශ්‍යතාවයන් ඉටු වෙන නිසා පොදු අරමුණක් හොයාගෙන ඒ සාර්ථකත්වය නිසා අද වෙනකොටත් ඒ ව්‍යාපාරය කටයුතු සාර්ථකව සිදු වෙගෙන යනවා. ඒ වගේම කිව යුතු දෙයක් තමයි සමහර වෙලාවට සාර්ථක වගේම අසාර්ථකත්වයෙන්ුත් මේ වැස තියෙනවා. ඒ වගේම යසුරු කිව්වා වගේම සමහර වෙලාවට ලංකාවේ පාර්ශවයන්ගෙත් පිටරට පාර්ශවයන්ගෙත් තියෙන යම් යම් අසමානතා මත අසාර්ථක වෙන්න පුළුවන්. ඒ නිසා මම බොහොම දෙයක් කිය යුතුයි. අපි බොහොම අවධානය සිටිය යුතුයි. අපේ අවශ්‍යතාවය මොනවද? ඒ වගේම අනිත් පාර්ශවයේ අවස්ථාවක් ඉටු කිරීමට හොඳ සහයෝගීතාවක් ඇති කරගන්න හොඳ අවබෝධතාවක් එන්න. එමකින් හොඳ සාර්ථක භාවයක් ලබා ගන්න පුළුවන් කියන එක මම හරි. දැන් මේ සාර්ථකභාවය එහෙම නැත්නම් මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් වල සක්සස් කියන එක සෑහෙන වැදගත් කතන්දරයක්. මොකද මේ ස්ටේක් හෝල්ඩර්ස්ලා දෙපාර්ශවයක් එහෙම නැත්නම් තුන් පාර්ශවයක් එහෙම නැත්නම් බහුපාර්ශවයක් ඉන්නවනම් මේ හැම ස්ටේක් හෝල්ඩර් කෙනෙක්ගෙම අර වින් වින් සිටුේෂන් එකක් හදන එක ඇත්තම ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් වල සෑහෙන ලොකු අවශ්‍යතාවයක්. දැන් මම යසුරගෙන් අහන්නේ මේ උපාය මාර්ගික හාල්කාරීත්වයක් එහෙම නැත්නම් මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකක සාර්ථකත්වය මොන විදිහටද වෙන්න ඕනි කියලා මම ඔබෙන් අහුවොත් එම ඔබේ පිළිතුරු මොන වගේ වේද? ඔව් ආලෝක සාර්ථකත්වය මොන විදිහටද වෙන්න ඕනි කියන එකට මම එක්සැම්පල් එකකින් උත්තර දෙන්නම්. හරි. අපේ නෝවිජන් කම්පැනි එකක් තිබුණා. ඒගොල්ලෝට ඕනකමක් තිබුණා ලංකාවේ මේස් නැත්නම් සොක්ස් මැනුෆැක්චර් කරන කම්පැනි එකක් එක්ක පාර්ට්නර්ෂිප් එකකට එන්න ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකකට. මේ වෙලාවේ අවුරුදු 5කට විතර කලින් මේක උනේ ලංකාවේ BOI කම්පැනි එකක් එක. ඒගොල්ලෝ දැන්ටත් හොඳට පවත්වාගෙන යනවා මේ මැනුෆැක්චරින්. හැබැයි ෆයිනෑන්ෂියලි ටිකක් ඉෂුව එකක් තිබුණා ඒගොල්ලන්ට. ඔව්. හැබැයි ඒගොල්ලෝගේ ප්‍රොඩක්ට්ස් ඔක්කොම බලලා ඒගොල්ලන්ගේ ක්වොලිටි එක ප්‍රයිස් එක ඔක්කොම මැච් වෙන හින්දා ඒගොල්ලෝ ඕඩර් එකක් ප්ලේස් කරා. ප්ලේස් කරාම
ප්ලේස් කරා විතරක් නෙමේ ඒ ප්ලේස් කරලා ඒගොල්ලෝ සැටිස්ෆයිඩ් වුණා. හැබැයි ලංකාවට නෝවිජන් පාටික ආවහම ඒගොල්ලෝ ක්ලයන්ට් කෙනෙක් විදිහට නෙමේ බැලුවේ මේ ලංකාවේ කම්පැනි එක නෝවිජන් කම්පැනි එක. ඒගොල්ලන්ව එයාපෝට් එකේ ඉඳන් පික් කළා. ඊට පස්සේ ෆැමිලි එකේ කට්ටියක් විදිහට තමයි ඒගොල්ලෝ නෝවිජන් කම්පැනි එකේ ඩිරෙක්ටර්ස්ලා ඒ සතිය ගත කරේ ඒගොල්ලොත් එක්ක. ඒ කියන්නේ කමියුනිකේට් කරලා ලංකාවේ කල්චර් එකට බ්ලෙන්ඩ් කරලා ඊට පස්සේ ඒ කියන්නේ ඒ කාලේදී ඒගොල්ලන්ට දැනුන්නේ නැහැ ඒ කියන්නේ වෙන රටකට ආවවත් කියලා. ඉතින් ඒ තරම් හොඳ කමියුනිකේෂන් මෙතඩ් එකක් තියාගෙන තමයි මේගොල්ලෝ ඒක පවත්වාගෙන ගියේ. ඔව්. ඒ අතරතුර අපිට ඒ කියන්නේ ඒගොල්ලන්ට අවුරුදු පතා හැමදාම ඕඩර්ස් ආවා. හැබැයි එක දවසකදී මම හිතන්නේ අවුරුදු දෙකකට කලින් නෝවිජන් කම්පැනි එකේ ඉෂුව එකක් වෙලා ඒගොල්ලන්ගේ සප්ලයි චේන් එකයි ඊට පස්සේ වෙන සප්ලයි චේන්ස් වල ඉෂුස් වෙලා බ්‍රාන්චස් ටිකක් වහන්න ඕන වුණා. ඊට පස්සේ ඒ වෙලේ ඒගොල්ලන්ට වෙනම බිස්නස් පාර්ට්නර් කෙනෙක් ඉන්වෙස්ට්මන්ට් පාර්ට්නර් කෙනෙක් ඕන වුණා. ඔව්. ඒ වෙලාවේ නෝවිජන් කම්පැනි එක මුලින්ම බැලුවේ නෝවිජන් පාර්ට්නර් කෙනෙක් නෙමෙයි. මුලින්ම හැවේ ලංකාවේ කෙනාගෙන් ලංකාවේ මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකක් ඇති කරපු අවුරුදු 5ක් විතර බිස්නස් කරපු එක්කෙනාගෙන් තමයි ඇහුවේ මුලින්ම ඕගොල්ලෝ කැමතිද අපේ කම්පැනි ඉන්වෙස්ට් කරන්න අපේ ෂෙයාර්ස් ටික ගන්න අපි දෙගොල්ලෝ එකතු වෙලා කරමු ඉස්සරහට කියලා. ඒ වෙලාවේ හොඳටම ෆයිනෑන්ෂියලි ස්ටේබල් කම්පැනි එකක් දැන් මේ ඉන්න ලංකාවේ කම්පැනි එක. ඉතින් ඒගොල්ලෝ ඉන්වෙස්ට් කරා 50-50 දැන් ඉන්වෙස්ට්මන්ට් එකක් තියෙනවා ඒගොල්ලන්ගේ ඕනර්ෂිප් එකක්. දැන් ඒගොල්ලන්ට ඔස්ලෝ වල ෂෝරූම්ස් තියෙනවා. ඒ වගේ දැන් අවුරුදු තව දෙකක් ගත වෙලා තියෙනවා. ඒ රිලේෂන්ෂිප් එක සෑහෙන හොඳ තත්ත්වයක තියෙනවා. මොකද ඒගොල්ලෝ ප්‍රයිස් එකවත් ඔන් ටයිම් ඩිලිවරිවත් ඒ හැමදේම කරාට අමතරව එක්ස්ට්‍රා මයිල් එකක් ඒ කියන්නේ ඊළඟ ස්ටෙප් එකට ගිහිල්ලා ඒ රිලේෂන්ෂිප් එක බිල්ඩ් කරපු හින්දා තමයි පිටරටක කම්පැනි එකක් වුණත් ලංකාවේ කම්පැනි එක ට්‍රස්ට් කරලා ඒගොල්ලන්ගේ ඕනර්ෂිප් එකට ලං කරගත්තා. ඉතින් ඊට අමතරව තව උදාහරණයක් මට කියන්න පුළුවන් දැන් සමහර ඒගොල්ලෝ ගොඩක් වෙලාවට බලන දෙයක් තමයි ලංකාවේ කම්පැනිස් යුරෝප් කන්ට්‍රී එකකින් හරි ඇමරිකාවෙන් හරි කම්පැනි එකක් ආවම ඒගොල්ලෝ හිතනවා ප්‍රයිස් එක අපි සමහරවිට වැඩිපුර ප්‍රයිස් කරත් ඒගොල්ලෝ අපේ ක්වොලිටි එක හොඳයිනේ අපේ සර්විස් එකත් හොඳයි ක්වොලිටි එකත් හොඳයි ඒගොල්ලෝ කොහොමද ගෙවන ඒගොල්ලන්ට නිකන් අපි කතා කරන භාෂාවෙන් කිව්වොත් සල්ලි තියෙනවානේ ඉතින් කොහොම හරි දෙන්න බිස්නස් එක දෙයි කියලා ඒ වුණාට ඒගොල්ලෝ අපේ ලංකාවට එන්නේ අනිත් කන්ට්‍රීස් ඔක්කොගෙම කම්පෙයාර් කරලා ප්‍රයිසස් හැමදේම බලලා තමයි එන්නේ. ඒ වගේම තමයි සමහර කට්ටියක් ඉන්නවා ලංකාවේ ඔන්ටර්ප්‍රෙනර්ස්ලා අපි අඩුවටම ප්‍රයිස් කරොත් අපිට තමයි බිස්නස් එක හම්බ වෙන්නේ. ඒකින්ද අපි අඩුවට ප්‍රයිස් කරමු. එතකොට ඒගොල්ලන්ගේ සර්විස් එකයි ක්වොලිටි එක හැමදේම හොඳයි. හැබැයි අපි කොස්ට් එකට වගේ කරමු නැත්නම් කොස්ට් එකෙන් අඩුවට කරමු ඊළඟ එකෙන් ලාභ ලැබමු. එහෙම කියලා හිතාගෙන කරනවා. ඒ වෙලාවල් වලදී අපෙන් ගොඩක් වෙලාවට ෆොරින් කම්පැනි එකේ චෙයාමන් හරි CEO හරි මේ මීටින් එකේ ඉවර වෙලා ගියාම මගෙන් අහන්නේ ඒගොල්ලෝ කොහොමද මාකට් ප්‍රයිස් එකටත් අඩුවෙන් මේ ප්‍රයිස් කරන්නේ? ඒගොල්ලන්ගේ මොකක් හරි ඉෂුව එකක් තියෙනවාද? ඕගොල්ලන්ගේ ලේබර් ෆෝස් එකේ ක්වොලිෆිකේෂන්ස් අඩුද නැත්නම් ඒ වගේ ගොඩාක් දුරට හිතනවා ඒගොල්ලෝ අපි හිතුවේ නැතුණාට. ඔව්. ඉතින් ඒකෙදිත් ඒ කියන්නේ අඩුවට ප්‍රයිස් කළත් වැඩියට ප්‍රයිස් කළත් හරියන්නේ නැහැ. හරියන්නේ නැහැ. ඒ වෙලාවේ මාකට් ප්‍රයිස් එකට කළා ඊට පස්සේ නිගෝෂියේෂන්ස් ආපු වෙලාවකට තමයි සමහර වෙලාවට අඩු වැඩි කරගන්න පුළුවන්. ඔව්. ඉතින් ඒ දෙක තමයි මම හිතන්නේ වැදගත්ම කරුණු දෙකක් විදිහට මම දකින්නේ සාර්ථකව ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකක් පවත්වා ගන්නවා නම් ලංකාවේ අලුතෙන්ම ව්‍යාපාරයක් පටන් අරන් දැන්ට ඉන්ටර්නැෂනල් ලෙවල් එකට ඒගොල්ලෝ යන්න බලාපොරොත්තු වෙනවා නම් මම හිතන්නේ වැදගත් වෙනවා කියලා මම හිතන්නේ. අනිවාර්යයෙන්. දැන් මේ අපි දැන් මේ කතා කරන මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් ගැන ගත්තයින් පස්සේ මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් වල තවත් වැදගත් දෙයක් තමයි මේ ට්‍රේඩ් ඇග්‍රීමන්ට්ස් එහෙම නැත්නම් මේ ට්‍රේඩ් ට්‍රීටිස් කියන දේවල්. දැන් මම මහසෙන් ගාවට යන්නේ මෙන්න මේ ට්‍රේඩ් ඇග්‍රීමන්ට්ස් ට්‍රේඩ් ට්‍රීටිස් එහෙම නැත්නම් මේ වෙළඳ කිවිසුම් එහෙම නැත්නම් මේ වෙළඳ කිවිසුම් අවබෝධ කර ගැනීම පිළිබඳව තමයි මගේ ඊළඟ ප්‍රශ්නේ. උපාය මාර්ගයේ හවුල්කාරීත්වයක් එහෙම නැත්නම් මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකක් අපි පටන් ගද්දී මේ ට්‍රේඩ් ට්‍රීටිස් එහෙම නැත්නම් මේ ට්‍රේඩ් ඇග්‍රීමන්ට්ස් පිළිබඳව අවබෝධය කොයිතරම් වැදගත්ද මහසෙන්? මම හිතන්නේ අර මම මුලින් කිව්වා වගේ ලෝකය දැන් පවතින තත්ත්වය යටතේ ට්‍රේඩ් ට්‍රීටිසුත් ඉතා වැදගත් කර්තව්‍යයක් කාර්යභාරයක් ඉටු කරනවා රටවල් අතර තියෙන වෙළඳ සහ වෙනත් දේශපාලන සම්බන්ධතා දියුණු කර ගැනීම සම්බන්ධයෙන්. එතකොට ට්‍රේඩ් ට්‍රීටිස් ලංකාවේ කල්පනා කරොත් ලංකාවේ තියෙනවා මම හිතන්නේ බයිලැටරල් ට්‍රීටිස් තියෙනවා ඉන්දියාව සහ පාකිස්තානය අතර. ඒ වගේම මල්ටිලැටරල් බැලුවොත් ට්‍රේඩ් ට්‍රීටිස් තියෙනවා SAF එක තියෙනවා SAFTA එක තියෙනවා. ඒ වගේ යම් කිසි තව සවුත් පැසිෆික් ඒසියා සවුත් ඒසියන් පැසිෆික් රීජන් එකේ තව ට්‍රේඩ් ට්‍රීටි එකක් තියෙනවා. මේ වගේ කීපයක් තියෙනවා. මේවා වැදගත්කම මොකද්ද? අර ඉස්සෙල්ලා කිව්වා වගේ ලංකාවේ පවතින සම්පත් සහ තියෙන රිසෝසස් වලින් අනිත් සහ ලංකාවේ පවතින මාකට් එක අනුව අපිට ලොකු වෙළඳපොළක් නැහැ. සමහර වෙලාවට ලංකාවේ නිෂ්පාදනයන් සඳහා. එහෙනම් මොකද මිලියන 21ක ප්‍රමාණයක් ජනතාවයි. හැබැයි අපි කිට්ටුවම ඉන්න රට ඉන්දියාව ගත්තොත් බිලියන 1.3ක ජනගහනයක් ඉන්නවා.
ඒකම පාකිස්තානය සහ ඉන්දියාව එකතු වෙලා ගත්තොත් මං හිතන්නේ ලෝක ජනගහනයෙන් 5න් එකක් එතනම ඉන්නවා. බංග්ලාදේශෙත් මිලියන 160ක් ඉතින් විශාල ප්‍රමාණයක් අපි රීජන් එකේම ඉන්නවා. දැන් එහෙනම් ඇත්තටම ලංකාවේ ව්‍යවසායකයෙක් මේ ට්‍රේඩ් ට්‍රීටිස් පාවිච්චි කරන්න ගත්තොත් බයිලැටරල් ට්‍රීටිස් ගත්තොත් ඉන්දියාව සහ පාකිස්තානය අතරත් ඉන්දියාව සහ ශ්‍රී ලංකාව සහ පාකිස්තානය අතර ගත්තොත් අපිට මේ ට්‍රීටිස් වලින් ලොකු වාසිදායක තත්ත්ව වෙනවා අපේ වෙළඳපොළ තවදුරටත් ප්‍රමාණාත්මකව විස්ථාපනය කරන්න විචාරණය කරන්න. ඉතින් ඒක මං හිතන්නේ අපිට හොඳ ප්‍රවණතාවයක්. ඒ වගේම කලාපීය රටවල් වලට යන්න වුණත් එතකොට අපිට වාණිජමය ඇඩ්වාන්ටේජ් එකක් ගන්න පුළුවන් ටැක්ස් බෙනිෆිට්ස් හම්බ වෙනවා. ඒකම සමහර ලාවට ටෙක්නොලොජි ට්‍රාන්ස්ෆර් වලටත් එතන ෆැසිලිටි එකක් තියෙනවා. ඊට අමතරව තව දෙයක් තමයි වර්තමාන ලෝකයේ ගත්තොත් හොඳම උදාහරණයක් මේ ළඟදී ඇති වුණා ට්‍රේඩ් වෝ එකක් ඇමරිකාව සහ චීනය අතර. එතන ලොකු බලපෑමක් චීනයට පනතුනා. චීනය ඇත්ත වශයෙන්ම ලෝකයේ විශාලතම නිෂ්පාදකයෙක්. එයාගේ චීනයේ විශාල ප්‍රමාණයක් නිෂ්පාදනය යන්නේත් ඇමරිකාවට. නමුත් ඒ ඇතිවෙච්ච ට්‍රේඩ් වෝ එකේදී චීනයට බරපතල හානියක් සිදු වුණා. චීනය ඒ වෙලේ කල්පනා කරේ කොහොමද අලුත් වෙළඳපොළක් හොයන්නේ? එහෙම නැත්නම් තියෙන වෙළඳපොළට කොහොමද අප්‍රෝච් කරන්නේ? ඒ වෙලේදී දැන් මොකද මම පෞද්ගලිකව ශ්‍රී ලංකා චීන ආයෝජන සහ වෙළඳ සංගමේ සම්බන්ධව කටයුතු කරන නිසා අපිට ගොඩක් ඉන්ක්වයරිස් ආවා. චීන ආයෝජකයන් බලාපොරොත්තු වුණා ඇමරිකාවට යවන වෙළඳපොළ අලුතෙන් අපි හරහා ඇති කරගන්න. ඒ කොහොමද? එකක් අපේ හම්බන්තොට අලුතෙන් එනවා ෆ්‍රීපෝට් සිස්ටම් එකක්. එතන වැලියු ඇඩිෂන් එකක් කරලා ශ්‍රී ලංකන් නිෂ්පාදනයක් ලෙස බ්‍රෑන්ඩ් කරලා ඒක ඇමරිකාවට ගන්න. ඊට අමතරව තව අවස්ථාවක් අපි විසින් ශ්‍රී ලංකාවේ අපි ශ්‍රී ලාංකිකයෝ වශයෙන් උත් අපි ගොඩක් ප්‍රවර්ධනය කරන්න බන්න තව ආයෝජක ලංකාවට අරන් එන්න. තාක්ෂණය අරන් එන්න. දැනුම අරන් එන්න, මුදල් අරන් එන්න. ඒ හරහා අපිට රැකියා ව්‍යවස්ථා ඇති කරන්න. ඒ හරහා සම්බන්ධ වී ඇති වෙන වෙනත් ව්‍යාපාර සහ රැකිරක්ෂාවල් ඇති කරන්න අපි ගොඩක් උත්සාහයක් දරනවා. ඒ අනුව තවත් අපි ප්‍රවර්ධනය කරන කටයුත්තක් තමයි ශ්‍රී ලංකාව සහ ඉන්දියාවත් ශ්‍රී ලංකාව සහ පාකිස්තානය අතරත් තියෙන ට්‍රේඩ් ට්‍රීටිස් වලින් චීනය වගේ නිෂ්පාදකයෙක්ට ලංකාව හරහා ලොකු ඇක්සස් එකක් කරනවා බිග මාකට් එකකට. ලොකු වෙළඳපොළකට. ඉතින් මෙවැනි දේවල් අපේ ලංකාවේ අභිවෘද්ධිය සඳහා බොහොම ප්‍රයෝජනවත් වෙනවා. හරි. දැන් මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් ගත්තයින් පස්සේ මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් දැන් අපි හුඟක් දේවල් කතා කරනවා මේවා කොහොමද කරන්නේ ඊට පස්සේ මේ දේවල් කොයි විදිහට වැදගත් වෙන්නේ එහෙම හුඟක් දේවල් ගැන. දැන් මම යස්රුගාවට යන්නේ. දැන් යස්රුගේ තියෙන මේ එක්ස්පීරියන්ස් එකත් එක්ක මොකද යස්රු ඇත්තටම සෑහෙනම මේ සාර්ථක වෙච්ච ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් සෑහෙන ප්‍රමාණයක් මේ වෙනකොට බිහි කරලා තියෙනවා. දැන් යස්රු මම මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් එහෙම ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් එහෙම නැත්නම් සක්සස්ෆුල් ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් අපි ඇති කර ගන්නවා නම් මේ සක්සස්ෆුල් ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් ඇති කරගන්න ඔබ දන්න විදියට ඔහොම නැත්නම් ඔබ දැකලා තියෙන විදියට හොඳම ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් ස්ට්‍රක්චර්ස් මොන වගේද? එහෙම නැත්නම් ආකෘති මොන වගේද? ඔයාලක මම එකින් එක කියන්නම්. ඒ වගේ ආකෘති 3-4ක්ම තියෙනවා. ස්ට්‍රැටජික් මාකටිං පාර්ට්නර්ෂිප් එකක්. ඒක කෙටියෙන්ම කිව්වොත් අපි හිතමු දැන් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෙක්ට උදාහරණයක් විදිහට ගත්තොත් එයා ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් කියලා හිතමු. එයා ලෝගෝස් හදන්නේ. එයාට පුළුවන් පාර්ට්නර් වෙන්න වෙබ්සයිට් ඩෙවලොපර් කෙනෙක් එක්ක. එතකොට වෙබ්සයිට් ඩෙවලොපර්ට එන හැම වෙබ්සයිට් ඩෙවලොප්මන්ට් එකකටම රිෆර් වෙන්නේ ග්‍රැෆික් ඩිසයිනින් වල ලෝගෝ ක්‍රියේටර්. ඉතින් ඒ වගේ පාර්ට්නර්ෂිප් එකක් ගන්න පුළුවන්. ඊට අමතරව දැන් මගේ ඒ කියන්නේ එක්ස්පීරියන්ස් එකත් එක්ක අපි ගනුදෙනු කරපු කම්පැනිස් එක්ක ගොඩක්ම උන මාකටිං පාර්ට්නර්ෂිප්ස් තියෙනවා. දැන් නෝර්වේ වල තියෙනවා, ස්වීඩන් වල තියෙනවා wind and solar power plants. ඒගොල්ලෝ මැනුෆැක්චර් කරනවා Norsk Wind ඒ වගේ ලෝකෙ ඉන්න දෙවෙනියට තුන්වෙනියට ඉන්න හොඳම කම්පැනිස් තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට ඕනකම තිබුණා ලංකාවේ කවුරු හරි පාර්ට්නර් කෙනෙක් එක්ක එකතු වෙලා ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක මාකට් කරන්න. හරි. ඉතින් ඒගොල්ලෝ ඒ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එක මාකටිං ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එක තමයි යොදාගත්තේ. ඒ නෝර්වේ ප්‍රොඩක්ට් එක ලංකාවේ පාර්ට්නර් වෙලා මාකට් කරන්න. ඊට අමතරව තියෙනවා සප්ලයි චේන් ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එක. සප්ලයි චේන් වලදී මම උදාහරණකින් මම කියන්නම්. දැන් අපි දන්නවා ඕනම ෆෝන් එකක Samsung Huawei හැම ෆෝන් එකක්ම අලුතෙන් ගන්නකොට ඒගොල්ලන්ගේ තියෙනවා ස්ක්‍රීන් එක ස්ක්‍රැච් වෙන්නේ නැති වෙන්න Corning Gorilla Glass කියලා එකක්. ඒක හදන්නේ UK වල විතරයි. Corning කියන කම්පැනි එක. ඉතින් ඒ කම්පැනි එක පාර්ට්නර් වෙනවා අනිත් ඔක්කොම හදන මේ ෆෝන් හදන කම්පැනිස් එක්ක සප්ලයි චේන් එක. ඒගොල්ලන්ගේ ඒ සප්ලයි චේන් ස්ට්‍රැටජි එකක් විදිහට. ඊට පස්සේ අපිට උදාහරණ තියෙනවා ඒ කියන්නේ ටෙස්ලා කම්පැනි එක ගත්තත් ටෙස්ලා එක වාහනයක් ඉලෙක්ට්‍රික් වාහනයක් නිපදෙව්වට ඒගොල්ලෝගේ බැටරි හදන්නේ Panasonic. ඉතින් එතනක් තියෙනවා සප්ලයි චේන් පාර්ට්නර්ෂිප් එකක්. ඒ වගේ තව පාර්ට්නර්ෂිප් එකක් තමයි ෆයිනෑන්ෂල් පාර්ට්නර්ෂිප්ස්. දැන් ගොඩක් වෙලාවට ලංකාවේ නම් accounting department එකක් තියෙනවා. finance department කියන අපේ ව්‍යාපාරයක් කරන් යනකොට අපි වෙනමම accounting department එකක් ගන්නවා recruit කරගෙන 3-4 දෙනෙක් අරගෙන. ඊට වඩා දැන් ගොඩක් IT companies විශේෂයෙන්ම ඊට පස්සේ අනිත් companies උනත් outsource කරන්න ගන්නවා accounting.
එකන් ෆයිනන්ශලි බෙනිෆිට්න එකන් ඒගොල්ලන්ට ලොකු ඩිපාර්ට්මට එකක් තියාගන්නට වඩා ලේසි තමන්ගේ අවුට්සෝස් කරන එක. අවුට්සෝස් කල්ලා හරි කලව් එකට දැන් සොෆ්ටයස් තියන අයිට පැත්තෙන්ටන් ඒවට අප්ලෝඩ් කලේ සොෆ්ටයස් මාර්කින් එක පුද්ගලය විතරත් තියාගෙන වැඩේ කරන්න පුළුවන් තත්වයට ඇවිල්ල තියෙන ඒවාගේම අපි දන්න පොදුම කියන හැමෝම දන්න දේ තමයි එක ජොයින්ට් වෙන්චර්ස් ඔව්. ජොයින්ට් වෙන්චර්ස් කියන්නේ සාමාන්‍යයෙන් මධ්‍ය කම්පනිස් දෙකක් මධ්‍ය කම්පනිස් දෙකක් එකතු වෙලා එක චයිල් කම්පනි එකක් හදනවා සමහරවිට එක 50-50 පාර්ට්නර්ෂිප් එකක් වෙන්න පුළුවන් 80-20 වෙන්න පුළුවන් ඒ වුණාට ඒකේ ප්‍රධානත්වය තමයි මධ්‍ය කම්පනිස් දෙකක් එකතු වෙලා තමයි ඒක හදන්නේ ඊට අමතරව ඒ කම්පනිස් වල මූලිකම වෙනස තමයි සමහරවිට ලංකාවේ මට එක්සැම්පල් එකකින් කියන්න පුළුවන් ලංකාවේ IT කම්පනිස් දෙකක් එකතු වෙලා නෝර්වේජියන් එක කම්පනියක් එකතු වෙලා මෙහි ඕපන් කර කම්පනි එකක් ඒක ෆැෂන් ඩිසයිනින් ඇප්ස් හදන එකක් ඒක ගොඩක් ප්‍රසිද්ධ කම්පනි එකක් මට මේ වෙලාවේ නම් කියන්න අමාරුයි මොකද මේ ඒගොල්ලන්ගේ රහස් භාවයක් තියෙන හින්දා ඉතින් ඒ වගේ කොලැබොරේෂන්ස් ඒ වගේ ස්ට්‍රක්චර්ස් මට කියන්න පුළුවන් යස්රු බොහොමත්ම ස්තුතියි ඒ ඔබ ලබා දීපු පිළිතුරට. දැන් ඇත්තටම මේ මම එන්නේ අද දවසේ අපේ මේ ව්‍යවසායකයන්ට අත්වලක් කියන අපේ වැඩසටහනේ අවසන් අදියරට. අවසන් ප්‍රශ්නෙට ඇත්තටම එන්නේ. මම දැන් මේ අවසාන ප්‍රශ්නේ පළවෙනි එක යොමු කරන්නේ මහසෙන්ට. මහසෙන්. මම දැන් මෙහෙම ඇහුවොත් එහෙම. මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එක එහෙම නැත්නම් මේ උපාය මාර්ගික හවුල්කාරීත්වයක් ගත්තොත් එහෙම මේ උපාය මාර්ගික හවුල්කාරීත්වයේ හැමෝටම මොකක් හරි වැලියු එකක් ක්‍රියේට් කරනවා. එහෙම නැත්නම් වටිනාකමක් ක්‍රියේට් කරන එක සෑහෙන වැදගත් අංගයක්. ඉතින් ඔබ කරපු උපාය මාර්ගික හවුල්කාරීත්ව ගත්තාම නැත්නම් ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් ගත්තාම ඔබ කොහොමද මේ ඔබේ ඉන්න පාර්ශවකාරයන්ට වැලියු එකක් ක්‍රියේට් කරේ? වටිනාකමක් ක්‍රියේට් කරේ? ඒ වගේම ඒකේ දෙවෙනියට මම අහනවා ඔබෙන් කවුරු හරි අපේ ලංකාවේ ඉන්න SME එකක් ඒ කියන්නේ සුළු හා මධ්‍යම පරිමාණ ව්‍යවසායකයෙක් ඒ වගේම ස්ටාර්ට්අප් එකක් මොකක් හරි ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකක් හදාගන්න යනවා නම් ඒගොල්ලොන්ට දෙන්න පුළුවන් උපදෙස් මොනවාද? ඔව්. මම හිතන්නේ ආලෝක වාගේ ඒ මුලින් අහපු ප්‍රශ්නේ දෙවෙනි කොටසෙන් මම පටන් ගන්නම් උත්තරය දෙන්න. විශේෂයෙන්ම ලංකාවේ පටන් ගන්න කරන සුළු හා මධ්‍ය ප්‍රමාණික ව්‍යවසායකයන්ටත් ආයතන වලටත් පුද්ගලයන්ටත් මට විශේෂයෙන් කිය යුතු දෙයක් තමයි අර මුලින් කිව්වා වගේ ද්විපාර්ශ්වික හෝ බහුපාර්ශ්වික ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකේදී උපායශීලී සහයෝගයකදී හෝ සම්බන්ධීකරණයේදී අපි මුලින්ම කල්පනා කළ යුතුයි දැනට පවතින ව්‍යාපාරයක් නම් කුමන ආකාරයේ දෙයක් ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකද අවශ්‍ය නැහැ. උදාහරණයකට අපිට මූල්‍යමය අවශ්‍යතාවයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තාක්ෂණික දැනුම වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට නෙට්වර්ක් එක වෙන්න පුළුවන්. මාකට් එක්ස්පැන්ෂන් වල නෙට්වර්ක් එක පාවිච්චි කරනවා. මේ ආකාරයේ එක විවිධ ක්ෂේත්‍රවල සම්බන්ධීකාරකව සහයෝගයක්වත් අපිට අවශ්‍ය වෙන්න පුළුවන් අනිත් පාර්ශවයෙන් හෝ බහුපාර්ශව වලින්. මම නිතරම එම්ෆසයිස් කරන්නේ කියන්නේ මම තරයේ අවධාරණය කරන කරුණක් තමයි අපේ ලංකා ව්‍යවසායකයන් විශේෂයෙන්ම ගොඩක් අවංක වෙන්න බලන්න ඕනේ මේ අවස්ථාවේදී. මොකද මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකක් කියන්නේ හැමතිස්සෙම 50-50 win-win situation එකක්. ඔබතුමාත් මේ අසුරු මහත්මයාත් ඉස්සෙල්ලා කතා කරා වගේ එතුමාගේ අර අත්දැකීම් අනුවත් කිහිපයක් ගතිගුණාංග ඇතිවන දුර්වලතා මෙන්ෂන් වුණා. ඒක නිසා කුඩා හා මධ්‍යම පරිමාණක ව්‍යාපාරිකයන්ට කිය යුත්තේ ඇත්ත වශයෙන්ම අපේ අරමුණ හිත අවංකව අපි බලන්න ඕනේ අපි ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකක් යා යුත්තේ කුමක් සඳහාද? මූල්‍යමය අවශ්‍යතාවයද තියෙන්නේ. එහෙම නැත්නම් තාක්ෂණික අවශ්‍යතාවයද තියෙන්නේ. එහෙම නැත්නම් වෙන ආකාරයකට. ඒ වගේම අපිට එක්ක සම්බන්ධ වෙන අනිත් පාර්ශවයේ අවශ්‍යතාවය කුමක්ද? ඒගොල්ලන්ගෙත් අවංක අවශ්‍යතාවයක් තියෙනවාද අපිත් එක්ක ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකකට එන්න? එයාට බෙනිෆිට් එකක් තියෙනවද? එයාට ඒකෙන් මොකක් හරි වාසියක් තියෙනවද? ඒ වාසිය මටත් ඒ වගේම තියෙනවද කියන හොඳ අවධානයකට අවංකව එළඹිය යුතුයි කියන එක මගේ අදහස. මොකද මේ වගේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් ඩෙවලොප් කරද්දී අපි ගැටලු කිහිපයකට මුහුණ දීලා තියෙනවා. සමහර පාර්ශවයන් අසතුටින් වුණත් කියන්න ඕනේ සමහර පාර්ශවයන් එළබෙන්නේ තමුන්ගේ වාසිය සකසා ගැනීම මිස විනා අනිත් පාර්ශවයේ අභිවෘද්ධිය ගැන ලොකු තැකීමක් කරන්නේ නැහැ. හැබැයි එතනදී අර යසුරු මහත්මයා කිව්වා වගේ සමහර වෙලාවට රටවල් අතර සිදුවෙන මේ සම්බන්ධතාවලදී ලොකු අවාසියක් ලංකාවට වෙනවා. වැරදි අරමුණු දෙසා ද්විපාර්ශ්වීය හෝ බහුපාර්ශ්වීය සම්බන්ධතාවට ගියාම ඒක වැරදි ලෙස ඉන්ටර්ප්‍රිට් වෙලා සමස්තයක් ලෙස ලංකාව සමස්තයක් ලෙස බලන්නේ ලංකාව දිහා එහි එන අවස්ථා ලෙස ගොඩක් ආයෝජකයන් සහ හොඳ පාර්ශවකරුවන් සම්බන්ධ නොවෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා මම දකින්නේ අපි බොහොමත් බුද්ධිමත්ව සාධාරණව බැලිය යුතුයි. කුමන ආකාරයේ අවශ්‍යතාවයද අපි සපුරා ගත යුත්තේ? ඒ වගේම ඒකට සම්බන්ධ වන පාර්ශවයන්ගේ අවශ්‍යතාවය මොකද්ද? ඒකට මට කළ හැක්කේ මොකද්ද කියන එක. ඒ අනුව
උදාහරණයක් වශයෙන් ගත්තොත් දැන් ඔබතුමා හෙව්වෙත් අපි කොහොමද සම්බන්ධ කරලා දෙන්නේ. ඉතින් ඒක නිසා අපි විශේෂයෙන්ම මුලදී අපි දෙපාර්ශවයේම වෙන වෙනම අධ්‍යයනය කරන්නට ලක් කරනවා ඒගොල්ලන්ගේ අවශ්‍යතාවයන් මොනවද. නැද්ද කියලා. ඒගොල්ලන්ගේ මම අර මුලින් කිව්වා වගේ විපාර්ශවික හෝ බහුපාර්ශවික සම්බන්ධයේ පොදු අරමුණක් තියෙනවද? පොදු අවශ්‍යතාවයක් තියෙනවද? එහෙනම් ඒකට උපායශීලී ක්‍රියාමාර්ගයක් තියෙනවද? ඔව්. ඒ උපායශීලී ක්‍රියාමාර්ගයකට දීර්ඝකාලීන සැලැස්මක් තියෙනවද? ඒ සැලැස්ම කරගන්න දෙදෙනා අවබෝධතාවයකට එන්න කැමතිද? ඒ අවබෝධතාවයකට ඒමේදී අර යසුරු මහත්මයා කිව්වා වගේ ඉස්සර සාමාන්‍යයෙන් ලංකාව ඇතුළේ වුණත් එහෙම නැත්නම් ජාත්‍යන්තර වශයෙන් වුණත් අපි යම්කිසි ලියකියවිල්ලක් සහිත අවබෝධතාවයකට එනවා නම් ඒක දෙපාර්ශ්වයෙන්ම බොහොම වැදගත් වෙනවා නීතිමය කටයුතු වලදී. නමුත් අර සත්භාවයෙන් එනවා ඇවිල්ලා කරන අයත් ඉන්නවා. නමුත් අරමුණ ව්‍යංගයෙන් වෙන අරමුණක් පෙන්නලා කරගන්න උත්සාහ කරන අවස්ථාවේදී හැබැයි එතනදී පාඩුව සිදු වෙන්නේ තම ඒ පුද්ගලයාට හෝ ව්‍යාපාරය පමණක් නෙවෙයි පොදුවේ සමාජයට සහ රටටත් හානියක් වෙන්න පුළුවන්. ඒක නිසා මම තරයේ කියා සිටිනවා ව්‍යවසායකයන් සුළු හා මධ්‍යම ප්‍රමාණය හෝ කුමන ආකාරයේ ව්‍යවසායකයෙක් වුණත් ඉතා සාවධානයෙන් සාධාරණව කල්පනා කරලා බැලිය යුතුයි. පාර්ශව දෙකටම සුගතියක් යහපතක් වෙන ද්විපාර්ශ්වීය සම්බන්ධතාවයකට එළඹෙන්න. ඒ එළඹීමේදී දෙදෙනාගෙම යොමු කරන රිසෝසස් වලට වෙන්න පුළුවන් මූල්‍යම වෙන්න පුළුවන් තාක්ෂණය වෙන්න පුළුවන් එහෙම නැත්නම් කුමන ආකාරයේ ඒ අන්තර්ගතයෙන් දෙදෙනාටම ප්‍රයෝජනක් වෙන ආකාරයේ වැඩ කරන්න. ඉතින් මම අර උදාහරණෙට ඉස්සෙල්ලා කියපු වහල සෙවිලි තහඩු නිෂ්පාදනය කිරීමේදී ඉතා හොඳ සුසංයෝජනයක් එතන වුණා. ඒ වගේම අපි තවදුරටත් සම්බන්ධ කරලා දීලා තියෙනවා ලංකාවේ රබර් කර්මාන්ත ශාලා හිමියන් සමග නිෂ්පාදනය කරන තව චීන ව්‍යාපෘතීන් සමග. කියන්නේ චීනයේ ඉතා විශාල වෙළඳපොළක් තියෙනවා. හදිස්සියේ චීනයේ ලොකු වෙළඳපොළක් අවශ්‍යතාවයක් ඇති වුණා නැචුරල් ලේටෙක්ස් වලින් ඇති කරන ප්‍රොඩක්ට්ස් වලට. උදාහරණයක් පිලෝස් සහ මැට්‍රසස් වලට. එතකොට මෙතෙක් පාවිච්චි වෙච්ච කෘතිම සින්තටික් රබර් වෙනුවට ලංකාවේ තත්ත්වයෙන් උසස් රබර් තියෙනවා. හැබැයි අපේ තිබුණු තාක්ෂණය මදි. අපේ තිබුණු ප්‍රොඩක්ෂන් ක්වොන්ටිටි එක මදි. නිෂ්පාදන හැකියාව නැහැ. ඒ අවස්ථාවේදී අපේ රබර් නිෂ්පාදකයන් හිටියේ යම්කිසි අපහසුතාවයක. ඒගොල්ලන්ට ප්‍රොඩක්ට්ස් දාගන්න විදියක් නැතුව සින්තටික් ප්‍රොඩක්ට්ස් වලින් මාකට් එක ෆිල් වෙලා තිබිච්ච. අන්න සඩන්ලි අපේ රික්වයර්මන්ට් එක සැටිස්ෆයි කරන්න අපි ඒ පාටිස් දෙකේම අවශ්‍යතාවයෙන් බලලා සමහර නොගැලපෙන තැන් අපි හරියට හඳුන්වලා දීලා දෙදෙනාගේම පාර්ශව දෙකේම හොඳ අවබෝධතාවයක් ඇති කරලා සාර්ථක ගිවිසුම් ඇති කරලා තිනවා. ඒ අනුව ලංකාවේ ව්‍යාපාරත් ඉතා ඉහළ ලෙස ඒගොල්ලන්ගේ තාක්ෂණික වෙන මූල්‍ය වශයෙන් දියුණු වෙලා මාකට් එක්ස්පැන්ෂන් කියලා තියෙනවා. ගමම්ම චීනයේ පාර්ශවකරුවොත් ඒගොල්ලන්ගේ අවශ්‍යතාවයන් සපුරාගෙන තියෙනවා. ඉතින් මේ වගේ බොහොම සාර්ථක කතාවක් තියෙනවා. අර වගේ සමහර වෙලාවට අසුදායක කතාවක් තියෙනවා. හරි. දැන් එතකොට අද දවසේ අපේ මේ අදියරේ අවසාන ප්‍රශ්නේ මම කරන්නේ යසුරට. යසුරු දැන් මං යසුරින් මෙහෙම ඇහුවොත් එමු. දැන් ඇත්තටම මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් ගැන ඔබේ සෑහෙන ලොකු දැනුමක් තියෙනවානේ. ඒ වගේම සෑහෙන ලොකු වැඩ කටයුතු ප්‍රමාණයක් ඔබ කරලා තියෙනවා. දැන් එතකොට මං ඔබෙන් ඇහුවොත් එහෙම දැන් ලංකාවේ ඉන්න ව්‍යවසායකයෝ උපාය මාර්ගයේ හවුල්කාරීත්වයන් එහෙම නැත්නම් ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් පටන් ගන්නකොට ඔවුන් සලකා බැලිය යුතු කලාප සහ රටවල් මොනවාද? ඊට පස්සේ ඒක එක ප්‍රශ්නයක්. ඊට පස්සේ මම ඒත් එක්කම තවත් ප්‍රශ්නයක් ඔබෙන් අහනවා. ඊළඟ අවුරුදු 5 ඇතුළතදී ලංකාවේ ඉන්න ව්‍යවසායකයෝ ඇති කරගත්ත යුත්තේ මොන වගේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස්ද? ඔව් ඒ ප්‍රශ්න දෙකම එකකට එකක් සම්බන්ධයි ආලෝක. මම මෙහෙම කතා කරොත් ඕනම ව්‍යවසායකයෙක් හරි දැන්ට ව්‍යාපාරයක් කරන පුද්ගලයෙක් හරි මුලින්ම ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප් එකක් කරන්න ඉස්සෙල්ලා මාකට් එක නැත්නම් රට ගැන රිසර්ච් එකක් කරන්න ඕනේ. සමහරවිට ඩෙස්ක් රිසර්ච් එකකින් ඉන්ටර්නෙට් එකකින් සර්ච් කරලා ගන්න ප්‍රමාණයම මදි වෙනවා. එතකොට තමයි අපේ වගේ චේම්බර් ඔෆ් කොමර්ස් ඒ වගේ ආයතන තියෙන්නේ. ඒකේ තියෙනවා වෙනම ඉකොනොමික් ඉන්ටෙලිජන්ස් යුනිට් එකක්. ඒකෙට යම් මුදල් ප්‍රමාණයක් ගෙවලා අපි හිතමු අපිට ඕන නම් ඇමරිකාවේ මේ අපි හිතමු ඇමරිකාවේ මොකක් හරි හොඳ ප්‍රොඩක්ට් එකක් සම්බන්ධයෙන් අපිට ඕන නම් ලංකාවේ තේ යවන්න ඕන නම් ඒක රිසර්ච් කරලා ඒ යුනිට් එක හරහා තොරතුරු ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒක අපිට සාමාන්‍යයෙන් තනි පුද්ගලයෙක්ට කරන්න බැරි දෙයක්. ඉතින් ඒ වගේ මම අයිඩෙන්ටිෆයි කරලා තියෙනවා රටවල් කිහිපයක් ඉදිරි අවුරුදු 5ේදී ලංකාව පාර්ට්නර්ෂිප් වුණොත් ලංකාවේ කම්පනීස් අපිට ගොඩක් වැදගත් වෙයි කියලා. ඒ රටවල් ටික මම කියලා ඊට පස්සේ හේතු දක්වන්න මම මොකද එහෙම අයිඩෙන්ටිෆයි කරේ කියලා. නෝර්වේ කියන රට මම ගොඩක් ගනුදෙනු කරලා තියෙන රටක්. නෝර්වේ එක රටක්. ඊට පස්සේ නෝර්වේට ආසන්නව තියෙන ස්වීඩන් ඩෙන්මාර්ක් ඒ රටවල් ටික. ඊට පස්සේ UK, ඊට පස්සේ USA, ඊට පස්සේ ඊශ්‍රායල්, ඊට පස්සේ ඉන්දියා ලංකාවට ළඟින්ම තියෙන රටවල්. සාමාන්‍යයෙන් මම නෝර්වේ කියලා ගත්තාම මූලිකම හේතුව තමයි නෝර්වේ රට විශාල වුණාට ඒගොල්ලන්ගේ පොපියුලේෂන් එක 5 මිලියන්.
ඔව්. ඒ කියන්නේ පොඩි ලංකාවට ගොඩක් හොඳ මාකට් සයිස් එකක්. ඔව්. ඊට අමතරව ඒගොල්ලෝ ටෙක්නොලොජි වයිස් ඒ කියන්නේ නෝර්වේ කියන රට ලෝකෙ දකින්නේ ටෙක්නොලොජි ප්ලේයින් ෆීල්ඩ් එකක් විදිහට. ඒ කියන්නේ නෝර්වේ වලට අලුතෙන් අපි හිතමු රටකින් අඳුනලා දුනොත් iPhone එකක් නැත්නම් ඉලෙක්ට්‍රික් කාර් එකක් නෝර්වේ තමයි මුලින්ම මේක ගන්නෙ. ඒගොල්ලන්ව තමයි මුලින්ම ඒ කියන්නේ ඉක්මනට ඇඩොප්ට් වෙන්නේ ටෙක්නොලොජි වයිස්. ඉතින් ඒකට ලංකාවේ දැන් අපි දකිනවා IT කම්පනීස් IT තමයි මම හිතන්නේ දැන්නමත් එක්ස්පෝර්ට් අතින් ගොඩක් ඉදිරියෙන් තියෙනවා. තියෙන්නේ. ඒ කියන්නේ තේ රබර් පොල් වලට වඩා ඒ කියන්නේ දැන් ගොඩක් වෙලාවට knowledge base IT ඒ කියන්නේ දැන් තියෙන රජයේත් සමහර වෙලාවට IT පැත්තට නැත්තම් පසුගිය රජවල් වලත් ගොඩක් කරේ IT සම්බන්ධයෙන්. ඉතින් ඒකෙන් හින්දා IT වල potential එකක් තියෙනවා නෝර්වේත් එක්ක ගොඩක්. මොකද මේ Norwegian companies මට මං දන්න තරමින් Norwegian IT companies 600කට වැඩි තියෙනවා. පොපියුලේෂන් එක පොඩි වුණාට. ඔව්. ඒ වගේම අපේ සිනර්ජි එක හොඳයි. අපේ ගොඩක් වෙලාවට Norwegian companies ලංකාවට ආවහම පළවෙනි පාර ලංකාවට ඇවිල්ලා අපේ ලංකාවේ IT companies එක්ක කතා කරාම ඒගොල්ලෝ අහනවා ඕගොල්ලෝ කොහෙද හිටියේ කියලා. ඒගොල්ලෝ දන්නේ ඉන්දියාව තමයි IT කියන්නේ. ඉන්දියාවට යටින් ශ්‍රී ලංකාවක් ගැන දන්නේ නැහැ. එතකොට කියන්නේ ඕගොල්ලෝ think out of the box. ඒ කියන්නේ බිත්තියෙන් ඉස්සර ඒ කියන්නේ එළියට ගිහිල්ලා පෙට්ටියෙන් එළියට ගිහිල්ලා ඔව්. හිතන જાතියක් අපි කියලා. ඔව්. ඉන්දියන් අය මං ඒගොල්ලන් ගැන වැරද්දක් කියනවා නෙමෙයි ඒගොල්ලෝ කම්පෙයාර් කරන්නේ ඒගොල්ලන්ට දෙයක් දුන්නොත් ඒගොල්ලෝ ඒක කරනවා. ඔව්. එතනින් එහාට ආගියු කළා චැලෙන්ජ් කළා කිසි දෙයක් කරන්නේ නැහැ. ලංකාවේ එහෙම නෙමෙයි IT කම්පැනියක් ගත්තොත් CEO නෙමෙයි චෙයාර්මන් හිටියත් ඒගොල්ලෝ චැලෙන්ජ් කරලා කියනවා මේක කරන්නේ මෙහෙමයි කියලා. ඉතින් ඒ වගේ ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා. ඉතින් නෝර්වේ ඒ පැත්තෙන් ඊට අමතරව නෝර්වේ වල තියෙනවා රිනියුබල් එනර්ජි සයිඩ් එක. මොකද නෝර්වේ 2025 2030 වෙනකොට තනිකරම රිනියුබල් එනර්ජි වලින් රන් වෙන කන්ට්‍රි එකක් විදිහට තමයි ගන්නෙ. ඒ කියන්නේ ඉලෙක්ට්‍රික් වෙහිකල්ස් විතරයි ඒගොල්ලෝ ගන්නෙ. ඒගොල්ලන්ගේ පොලිසි එක. ඔව්. ඉතින් ඒවටත් ලංකාවේ මම එක නෝර්වීජියන් කම්පැනි එකක් එක්ක වින් පවර් කම්පැනියක් එක්ක රිසර්ච් එකක් කරා ලංකාවේ පොටෙන්ෂල් එක වින් පොටෙන්ෂල් එක ගැන 4000 මෙගාවොට්ස් ලංකාවේ වින් පොටෙන්ෂල් එකක් තියෙනවා. තියෙනවා. ඒ කියන්නේ 4000 මෙගාවොට්ස් කියන්නේ ලංකාවටත් වැඩි ලංකාවට සාමාන්‍යයෙන් ඕනේ 4000 මෙගාවොට්ස් වගේ තමයි දවසට ඕනේ. ඉතින් පොටෙන්ෂල් එකක් තියෙනවා වින් වලින් විතර 4000. ඉතින් වෙන ඉන්දියාවට නෙමෙයි වෙන රටකට උනත් දෙන්න පුළුවන්. ඉතින් මම දකිනවා අලුතෙන් හරි දැනට ඉන්න ව්‍යාපාරිකයන්ට නෝර්වේ වලට වින් පොටෙන්ෂල් එක ඊට පස්සේ සෝලර් පොටෙන්ෂල් එක ඒ වගේ පාර්ට්නර්ෂිප්ස් ගැන ගොඩක් අවධානය යොමු කරන්න පුළුවන්. ඊට අමතරව ඒ වගේම ඇමරිකාවේ ගොඩක් දැන් අපි දන්නවා ටෙස්ලා ඉලෝන් මස්ක් දැන් ලෝකෙ ඉන්න ධනවත්ම පුද්ගලයා වුණා. ඒක එක දවසින් වුණ දෙයක් නෙමෙයි. අවුරුදු 15ක් විතර ගිහිල්ලා තමයි එයා එතෙන්ට ආවේ. හැබැයි එයාගේ එක විෂන් එකක් තියෙනවා. එකක් එයා මාස් වලට යන්න ඕනේ එයාගේ ඔව්. මුළු අඟහරු ලෝකෙම යන්න. අඟහරු වලට ගිහිල්ලා ජීවත් වෙන එක විෂන් එකක්. අනිත් එක තමයි රිනියුබල් එනර්ජි වලින් මුළු මේ කියන්නේ ඒගොල්ලන්ගේ පවර් සෝසස් ඔක්කොම ඒවා රිනියුබල් එනර්ජි. ඒ කියන්නේ පරිසරයට හානි නොවන විදිහට තමයි වෙන්න ඕනේ. ඔව්. ඉතින් ඒකෙදි ලංකාවට වාහන ඉපදවන්න බෑ තමයි. හැබැයි ලංකාවට පුළුවන් බැටරි මැනේජ්මන්ට් සිස්ටම්ස් බැටරිස් මැනුෆැක්චර් කරන්න. මොකද ආලෝකවත් කිව්වා මේ දැනටමත් නැනෝ ටෙක්නොලොජි ග්‍රැෆීන් ඒ තාක්ෂණය භාවිතයෙන් බැටරි නිපදවනවා. මොකද දැන්ට බැටරිස් වල වැඩිම මිලම අධිකම දේ තමයි ග්‍රැෆීන්. ඔව්. ඒ දේ තමයි ටෙස්ලා වල තියෙන්නේ බැටරි වල. මොකද අනිත් වාහන වල තියෙන්නේ Nissan ඒ වගේ වාහන වල තියෙන්නේ ලික්විඩ් කූලින් නැති ඉක්මනට ෂෙයා වෙන බැටරි. මේ බැටරි හොඳටම ටෙක්නොලොජි එක තියෙන ඒ ටෙක්නොලොජි එකේ අමුද්‍රව්‍ය ඔක්කොම ලංකාවේ තියෙනවා. ඔව්. ඉතින් අලුත් ව්‍යවසායකයෙක්ට මේ දේවල් මුදල් නැති වෙන්න පුළුවන්. හැබැයි රිසර්ච් කරලා පාර්ට්නර් වෙලා එක තැනකට යන්න හොඳම අවස්ථාවල් එක කන්ට්‍රි එකක් මම මේ කියන්නේ. අනිවාර්යයෙන්. අනිත් කන්ට්‍රි එක තමයි ඊශ්‍රායල්. ඊශ්‍රායල් කියන්නේ ටිකක් අමුතුම කන්ට්‍රි එකක්. ඔව්. ඒ කියන්නේ ඉන්ඩිපෙන්ඩන්ට් තමන්ගේ ඒ කියන්නේ යුදෙව්වොත් ඉන්න කන්ට්‍රි එකක්. ඒ කියන්නේ ඒගොල්ලෝ ෆයිට් කරනවා අනිත් අයත් එක්ක වැඩිම නොබෙල් ප්‍රයිසස් තියෙන ඒගොල්ලන්ට. ඒගොල්ලෝ තමයි වැඩිපුරම අලුත් හොයා ගැනීම කරන්නේ. කරන්නේ. ඉතින් ඒගොල්ලන්ගෙන් අපිට ගන්න පුළුවන් ලොකුම දේ තමයි ඇග්‍රිකල්චර්. ඔව්. ඒ කියන්නේ අපේ ඇග්‍රිකල්චර් සිස්ටම් එක තාමත් ප්‍රාථමිකයි. කොච්චර අපි කතා කරත් කුඹුරු ඒවා හැමදේම කතා කරත් ප්‍රාථමික මට්ටමේ තියෙන්නේ. කවදාවත් ස්මාර්ට් ෆාමින් ඒ දේවල් අපි පොඩියට කතා කරාට ඒවා ලාර්ජ් ස්කේල් කළා නෑ අපි. ඔව්. දැන් ඩ්‍රෝන් වලින් ඒ දේවල් භාවිත කළා. ඊට අමතරව තව ගොඩාක් ටෙක්නොලොජිස් තියෙනවා ඊශ්‍රායල් එක භාවිත කරලා. මොකද ඊශ්‍රායල් එකට වතුර නෑ. ඔව්. වතුර නැති රටක්. ඒ වුණාට ඒගොල්ලෝ අපනයන කරනවා හැම පළතුරක්ම එළවලුවක්ම අනිත් රටවල් වලට. ඔව්. වතුරත් ඒගොල්ලෝ වෙනම නිපදවනවා මුහුදෙන් අරගෙන. ඉතින් ඒ ටෙක්නොලොජි එක ලංකාවට අත්‍යවශ්‍යයි. ඊට අමතරව මොකද දැන් ලංකාව වෙන රටවල් වලට වඩා වැඩියෙන් දියුණු වෙන්න නම් අනිවාර්යයෙන්ම ඒ ටෙක්නොලොජි ගන්නවා වගේම ඒවා ගන්න ඕන කරන විෂනරි එකක් තියෙන ලීඩර්ස්ලා ඉන්න ඕනේ අපිට. ඔව්. ඒ කියන්නේ සමහරවල් රටේ නායකයා වෙන්නම ඕනේ කම්පැනි එකක විෂනරි ලීඩර් කෙනෙක් හිටියත් ඇති ඒක. ඔව්. ඉතින් ඒ තින්කින් ඒ කියන්නේ හැමතිස්සෙම ඒ
හිතන විදිහ ඒ කියන්නේ විෂනරි ලීඩර්ෂිප් එක විෂනරි මයින්ඩ්සෙට් එකක් හැම වෙලෙම ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක් හිතන්න ඕනේ. ඒ කියන්නේ තව අවුරුදු 5ක් නෙමෙයි අවුරුදු 10කින් වෙන්නේ මොකද්ද කියලා හිතලා තමයි තීරණය කරන්න ඕනේ. අනිවාර්යයෙන්. ඒක එකක්. ඊට අමතරව තව රට තමයි රෂියා. හ්ම්. රෂියා කිව්වහම අපි එකපාරම ලොකු මොනවද තියෙන රිලේෂන්ෂිප් එක අපිට මතක් වෙන්නේ නැහැ. හැබැයි රෂියා වලින් පුළුවන් ටුවරිසම්. රෂියා කියන්නේ ගොඩක් ස්පෝර්ටි. ඒ කියන්නේ හැමතිස්සෙම රිස්ක් එකක් ගන්න පුළුවන් රිස්ක් එකකට ගන්න කැමති ජාතියක්. ඒගොල්ලෝ ලංකාවට මම කොවිඩ් වලට කලින් හැමදාම එක ෆ්ලයිට් එකක් රෂියන් ෆ්ලයිට් එකක් යන හැමදාම ලංකාවට. ඒ එන්නේ ඔක්කොමලා මාස ගණන් කල්පිටියේ ඒ පැත්තේ ඉන්න හොටෙල්ස් වල ඉඳගෙන ස්කයිට් ඒ කියන්නේ කයිට් සර්ෆින් ඒවට තමයි ඒගොල්ලෝ කැමති. ඉතින් ඒ පොටෙන්ෂල් එක තියෙනවා. ඒ වගේ කොලැබොරේෂන්ස් රෂියන් කම්පැනිස් එක එකතු කරගත්තොත් කොවිඩ් වලින් පස්සේ අපිට ගොඩක් හොඳ පොටෙන්ෂල් එකක් තියෙනවා ටෙක්නොලොජි එකත් යූස් කරලා. මේ භාවිතා කරන්න. ඊට අමතරව මම USA ගැන කතා කරොත් මහසිනුත් කිව්වා දැන් USA වල තියෙනවා චයිනා USA ට්‍රේඩ් වෝ එකක්. ඔව්. ඒකෙන් ලොකු පොටෙන්ෂල් එකක් ඇවිල්ලා තියෙනවා. මොකද අපි දැන් දැනටමත් ඇමරිකන් එම්බසි එකත් එක්ක ඊට පස්සේ ඒ පාර්ට්නර් ඕගනයිසේෂන්ස් එක්ක අපි රිසර්ච් එකක් කරා. මේ වෝ එකෙන් පස්සේ චයිනා වල බඩු ගන්න නැතුව USA ලංකාවට හරව ගන්න අපි ළඟ තියෙන පොටෙන්ෂල් එක මොකක්ද කියලා. ඔව්. හැබැයි කියන්න කනගාටුයි අපේ ළඟ පොටෙන්ෂල් එක තිබුණාට ඒවා not up to standard. ඒක තමයි. ඒ කියන්නේ පිත්තලෑනේ ඉඳන් තියෙන ඔක්කොම දේවල් ඉල්ලුවත් අපිට ස්ටෑන්ඩඩ් එක ටෙක්නොලොජි එක ඒ තරම් කැපැසිටි එකක් අපි ළඟ නැහැ. හැබැයි දිනු කරන්න පුළුවන්. ඔව්. මොකද අපි අවධානය යොමු කරලා තියෙන්නේ ලෝකල් මාකට් එකට විතරයි තාම. ඒක ඇත්ත. ඉතින් ඒ වගේ අපි හැම වෙලේම ඉන්ටර්නැෂනල් මාකට් එක රිසර්ච් කරලා හැමදේම ඕන කරන දත්ත ටික අපි ළඟට තියාගෙන අවශ්‍ය මොහොතේදී අපිට ඒ ටික මුදා හැරලා සාර්ථක වෙන්න පුළුවන්. ඉතින් හැම වෙලේම කරුණු එකතු කරගෙන හැම වෙලේම ලෑස්ති පිට හිටියොත් මම හිතන්නේ ව්‍යවසායකයන්ට ජය ගන්න පුළුවන්. යස්රු බොහොම ස්තුතියි. ඇත්තටම එතනදී සෑහෙන වැදගත් කාරණා කීපයක්ම මෙතනදී කියවුණා. මේ හැම දෙයක්ම අපේ ඉන්න මේ ව්‍යවසායකයන්ට සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්ට ඒ වගේම ස්ටාර්ට්අප්ස් කරන කට්ටියට සෑහෙන වැදගත් දේවල්. ඉතින් මම ආයෙත් මතක් කරොත් එimhe අද අපි මොනවද කතා කරේ කියලා. අපි මේ කතා කරේ අද උපාය මාර්ගික හවුල්කාරීත්වයන්. එහෙම නැත්නම් මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් කියන්නේ මොනවද? මේවා වැඩ කරන්නේ කොහොමද? මේවායි තියෙන ෆීචර්ස් මොනවාද? ඊට පස්සේ අපි කොහොමද මේ උපාය මාර්ගික හවුල්කාරීත්වයන් එහෙම නැත්නම් මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් කියන දේවල් ඇති කරගන්නේ කියලා. ඉතින් අද අපිත් එක්ක මේ කතාවතට එකතු වුණේ මහසෙන් රණගල ඊට පස්සේ යසුර සමරකෝන් කියන මේ අපේ මේ ස්ට්‍රැටජික් පාර්ට්නර්ෂිප්ස් ගැන බොහොම ප්‍රවීණත්වයක් තියෙන අපේ සම්පත්දායකයෝ දෙන්නෙක්. ඉතින් මේ අපේ සම්පත්දායකයෝ දෙන්න මේ කතා කරපු හැම දේ ගැනම අපි අපේ learn.startupexfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් මේ හා අදාළ කරුණු කාරණා රැසක් තව අපි ඔබත් එක්ක ෂෙයා කරගන්න බෙදා හදා ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් එතනටත් ගිහිල්ලා ඉගෙන ගන්න දේවල් ඉගෙන ගන්න මේ හැම දෙයක්ම අපි ඔබට ලබා දෙන්නේ නොමිලේ. ඉතින් මේ දේවල් ඉගෙනගෙන අලුතෙන් හිතන්න පුරුදු වෙන්න මේක තමයි අපේ මේ අපේ කරන ව්‍යාපෘති එහෙම නැත්නම් අපි මේ කරන වැඩසටහනේ අපේ මූලිකම බලාපොරොත්තුව වෙන්නේ. ඉතින් මේත් එක්කම මම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අද අපිත් එක්ක එකතු වුණාට මාසෙන් ඒ වගේම යසුර ඔය දෙපළට ඇවිල්ලා මේ බොහොම සෑහෙන වටිනා කරුණු කාරණා රාශියක් අපිත් එක්ක බෙදා හදා ගත්තට. ඒත් එක්කම මම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අද අපේ මේ වැඩසටහනට එක් වෙච්ච අපේ ප්‍රේක්ෂකයන් ඔබ හැමෝටමත්. ඉතින් මේත් එක්ක අපි තවත් දවසක මේ වගේම තවත් වැඩසටහනකින් ව්‍යවසායකයන්ට අත්වලක් කියන වැඩසටහනකින් අපි ආයෙත් ඔබත් එක්ක හමු වෙන්න බලාපොරොත්තු වෙනවා. ඔබ හැමෝටම සුබ දවසක්.